හොඳයි අයබෝවන්. අයබෝවන් සහන්. හේමක අයබෝවන්. අයබෝවන් අයබෝවන්. ඉතින් අලුත් යාළුවා අයබෝවන්. අයබෝවන්. ඉතින් මේ මෙහෙමයි ඉතින් මම නම කිව්වෙත් නෑ. මොකද අර එයාටම අපි chance එක දෙමුනේ චුට්ටක් කවුද කියලා කියන්න. මම මනේකා. මම අද තමා සම්බන්ධ වෙන්නේ මේ රටේ ප්‍රශ්නත් එක්ක. මට හිතුණා ඇවිල්ලා කතා කරන්න ඕනේ කියලා. ඒ රටේ ප්‍රශ්නත් එක්කලා කතා කරන්නේ. ඔව් මට ඇත්තටම හිතුණා බලන් ඉන්න බැරි වුණා. ඒක හින්දා මට හිතුණා ඇවිල්ලා කතා කරන්න ඕනෙමයි කියලා. හරි. ඕකේ. ඉතින් මේ සතියක් ගෙවුණා. මං හිතන්නේ මේ අර ලොකු අලුත් මාතෘකා මැවෙන්න කලින් තියෙන මාතෘකා ටික ටිකක් දැන් දරුණු වෙනවා සහ මේ Gen Z එක විදිහට නම් අර මම එක කිව්වා වගේ අපිට චුට්ටක් දැන් ප්‍රශ්න ටික දැනෙන තත්යකට ඇවිල්ලා තියෙනවා. අපි මේ ගිය සතියේත් කතා කරානේ මේ එතනම අපි හිතුවේ ගොඩක් කාලයක් දුරට මේ ප්‍රශ්න හැදෙන එකක් නැහැ කියලා. නමුත් දැන් ඉතින් තේල් ප්‍රශ්නේ තවත් වැඩි වෙලා තියෙනවානේ. ඔව් වැඩි වෙලා තියෙනවා. ඒ කියන්නේ මිනිස්සුන්ට දැන් ඒක හොඳටම දැනලා තියෙනවා. පාරවල් වල පොලින් ටික දැක්කම අපිට තේරෙනවා මිනිස්සුන්ට කොච්චර අපහසුතාවයක්ද මේ වෙලාවේ දැනලා තියෙන්නේ කියලා. ඔව්. ඉතින් මේ කොහොමද අලුත් තත්ත්වේ QR හදාගත්තද? QR එක පොඩි ප්‍රශ්නයක් තියෙනවනේ ඒක වැඩ කරන්නේ නැහැ කියලා පොඩි එකක් කියනවා. රෙජිස්ටර් වෙන්නේ නැල්ලුද? ඒකනේ. ඇයි ඒ? මේ ආණ්ඩුව කෙලින්ම ඇවිල්ලා තියෙන නියමයට වැඩේ කරනවා කියලා. රෙජිස්ටර් වෙන්නේ නැද්ද? බෑ නැහැලු රෙජිස්ටර් වෙන්න බෑලු. අවුලන්නේ අර මේ අපේ ගෙවල් පැත්තේ මේ හරක් දෙන්නෙක් හිටියා. අරන් ගියා නම් මේ නේ QR ඕනේ නැහැ බං. ඉතින් මේ QR එක ලොකු ප්‍රශ්න ගොඩක් තියෙනවා. සහ දැන් QR එක ඇවිල්ලා තියෙනවා. ඉතින් QR ඒ දවස්වල හරියට බැනපු ඒවා දැන් ආය අර එහෙම තමයි. මුල් කාලේදී චුට්ටක් එහෙම කියනවා. රයිට් ඒ වුණාට අවුලක් නැහැ. පස්සේ අර හදාගන්නනේ මැට්ටෝ. හරි මේ ඇත්තටම QR එකේ ලොකු ඉෂුව එකක් තියෙනවා කියන එක දැන් ගොඩක් යනවා සහ මේ අද අප්ඩේට් එකක් ඇවිල්ලා තිබ්බා QR එකට විත් ඒ කියන්නේ QR එකට පමණයි තෙල් දෙන්න කියන එක CPC එකෙන් අනිවාර්යෙන් කිව්වා. ඊට පස්සේ තාරිකේලාගෙන් කිව්වා ඔත්තේ රට්ටි සංඛ්‍යාවකුත් උනේ තෙල් ගහන්න දෙන්නේ මේ කසරේ ළමයින්ට වගේ නිකන් අර ඔත්තේ ඉරට්ටේ. දැන් අර ඔයගොල්ලෝ කල්පනා කරා නේද 2 වසරේදී 3 වසරේදී ඔත්තේ ඉලක්කම් කියා දුන්නා. ඉරට්ටි ඉලක්කම් කියා දුන්නා. ජීවිතේ කවද්ද මේ උපයෝගී වෙන්නේ? දැන් ඇවිල්ලා තියෙන chance එක. හොඳම අවස්ථාවක්. බලන්න කියන නම්බරේ ඔත්තේ දිලට දීලා හොයාගන්න පුළුවන්. අන්න. රයිට්. මේ ඇත්තට මේ තෙල් ප්‍රශ්නේ මේ කොහෙන් කෙලවර වෙයිද? තව අමාරු වෙයිද? මොකද හිතන්නේ? මෙහෙමයි දැන් ඔය තෙල් ප්‍රශ්නේ දැන් කෙලින්ම මිනිස්සුන්ගේ බඩට වදින තැනට ඇවිල්ලානේ තියෙන්නේ. මේ වෙලාවේ ඇමරිකාව කියනවා අපි මේක ගහලා ඉවරයක් කරනවා කොහොම හරි මේක නතර කරන්න ඕනේ කියනවා. ඊට පස්සේ කියනවා මුලට ගියොත් ඊට පස්සේ කියනවා ඊට පස්සේ මේ ළඟදී කියලා තිබ්බ අපි ඉරානෙත් එක්ක කතා කරන්න කැමතියි ඒ වුණාට ඉරානෙ කැමති නෑ වගේ එකක් කියනවානේ. අපි නම් ඔයාලත් එක්ක සාමසාකච්ඡානේ අපි මේක ගහලා ඉවරයක් කරනවා කියලාත් කියනවානේ. එතකොට දැන් ওই හැමදේම එක්ක දැන් මේක බැරි වෙලාවත් ඉවරයක් නොවුනොත් විශේෂඥයින් දීලා තියෙනවා කියනවා බැරල් එක ඩොලර් 150ට වඩා උඩ යනවා කියලා. කියන්නේ මේ වෙලාවේ බැරල් එකක් තියෙන්නේ 100ට උඩින් 150ට වඩා උඩින් යනවා කියන්නේ කොහොමවත් කියන්නේ අපි ඕකේ අර ඩේටා පැත්තෙන් බැලුවොත් එහෙම සාමාන්‍යයෙන් ලෝකේ දෛනික තෙල් අවශ්‍යතාවයක් තියෙනවනේ. ඒතකොට ඒ තෙල් අවශ්‍යතාවය සාමාන්‍යයෙන් මිලියන 100ක් බැරල් මිලියන 100ක් දවසකට ලෝකයේ අවශ්‍යතාවය බැරල් මිලියන 100ක් අවශ්‍යතාවයක් වෙනවා. එතකොට දැන් වෙලා තියෙන දේ තමයි දැන් තෙල් එන්නේ නැහැ. හෝමුස් හිර වෙලා තෙල් එළියට එන්නේ නැහැ. ඒතර ඕකනේ ලොකුම ප්‍රශ්නේ වෙලා තියෙන. හැබැයි දැන් ඕකට දැන් අපි කතා කරාට අපේ ලංකාවේ විතරයි මේ ඉෂුව එක කියලා නෑ. ලංකාව ලෝකේ පුරාම මේ ප්‍රශ්නේ දැල්ලා තියෙන්නේ නේ. අපි ඊපල් කතා කරා පාකිස්තානයේ කොහොමද වෙලා තියෙන්නේ. දැන් මේ වෙනකොට ඉන්දියාවෙත් ප්‍රශ්න තියෙනවා. ඕස්ට්‍රේලියාවේ ප්‍රශ්න වෙලා තියෙනවා. ඊට පස්සේ යුරෝපීය රටවල් වලට මේක ඉෆෙක්ට් වෙලා තියෙනවා. දැන් මෙතන ඕකට විකල්පයක් විදිහට මේ අපේ G7 සමුළුවෙන් ඒගොල්ලෝ තීරණය කරලා තියෙනවා රිසර්ව්ස් එළියට දාන්න ඕනේ කියලා. ඒගොල්ලෝ රිසර්ව්ස් එයාලගේ තියෙන තෙල් රිසර්ව්ස් ටික එළියට දානවා කියලා. හැබැයි ඒකෙත් ඔක්කොම දාන්නේ නැහැ. බැරල් මිලියන 400 එළියට දාන්න. දැන් මේ ප්‍රශ්නේ තියෙන්නේ ඉරානේ කෙලින්ම දැන් බෙල්ල මිරියගෙන ඉන්න හෝමුස් එකේ. ඔය බැරල් මිලියන 100ක් එළියට එනවනේ. ඇතිද? මං කියන්නේ මදි. මදි කියන්නේ ඉතින් මෙහෙමනේ. එයාලා දානවනේ කොන්දේසියක්. ඒගොල්ලෝ කියනවා සාමාන්‍යයෙන් බැරල් මිලියන 100ක් දානවා කියන්නේ සාමාන්‍ය වශයෙන් ගත්තොත් දවස් 4යි ලෝකෙට. බැරල් මිලියන 4 දවසට ලෝකෙට දවස් 4ටයි මේ තෙල් ටික ඇති වෙන්නේ. රයිට්? ඊට අමතරව ඒගොල්ලෝ කියන දෙයක් තමයි දවසකට මිලියන 2යි උපරිම එළියට දෙන්නේ. අර 400 රිලීස් කරන්නේ දවසට මිලියන 2 ගානේ. කොහොමද තෙල් ප්‍රශ්න නම් මේ යන විදිහට අනිවාර්ය උග්‍රවීමක් වෙනවා. ඒත් එක්කම මේ දැන් ඔය
මිලියන 100ක් කිව්වට ඉතින් ඇත්තටම මිලියන 100 හෝමෝස් වලින් එන්නේ නැහැ නෑ හෝමෝස් වලින් අපි කීයක් වගේ දෙන සාමාන්‍යයෙන් ඩොලර් බැරල් මිලියන 20ක් වගේ ප්‍රමාණයක් එනවා හෝමෝස් වලින් සහ ක්‍රූඩ් ඔයිල් කියන්නේ රිෆයින්ඩ් ඔයිල් 20ක් හරිද ක්‍රූඩ් ඔයිල් විදිහට ගත්තොත් 30ක් විතර එනවා එතකොට දැන් හිතන්නකෝ ලෝක වෙළඳ සැපයුමක් තියෙනවා 100ක නීඩ් එකක් තියෙනවා 100ක බැරල් මිලියන 20ක් කෙලින්ම එන්නේ නැහැ ඒ කියන්නේ හෝමෝස් වලින් 20ක් එන්නේ නැහැ මේ 20 අපි හොයාගත්තේ නැතොත් තමයි මේ අර්බුදය දැන් තවදුරටත් ඉදිරියට වර්ධනය වෙනවා කියලා අපිට නිගමනය කරන්න පුළුවන්. රයිට්. එතකොට ඒගොල්ලෝ මේ බ්ලැන්ක් එක ෆිල් කරන්න G7 එකෙන් දානවා දවසකට 4ක්. රයිට්. අර විස්තර ගෑවෙන්නත් මතිනේ. ඊට පස්සේ ආයේ බහරේන් වලට යෝජනා සෞදි මේ අරාබිය මේ අරබ් වලට යෝජනාවක් ඇවිල්ලා තිනවා. යාලගේ බටයක් තියෙනවා. يعني පයිප්ලයින් එකක් තියෙනවා ඔයිල් වලට රෙඩ් සී වලට එන. ඒ හරහා රෙඩ් සී වලට තෙල් ටික පම්ප් කරන්න කියන එක කියලා තියෙනවා. හැබැයි එතන චූටි ප්‍රශ්නයක් කියනවා ඉරානෙට සපෝට් කරන හූතීන් ඉන්නේ හෙනේ. නෑ මේක ගොඩබිම දිගේ එන්නේ. මේක ගොඩබිමින් එන්නේ. හැබැයි ඒ උනාට මේ දැන් රතු මුහුදට ආවට පස්සේ එතන ඉඳලා නැව හරහාන කියන්නේ රතු මුහුදේ සේෆ්ටි එක සාමාන්‍යයෙන් බැලන්ස් කරගන්න US Navy සහ ඒ අදාළ navies වලට මේවා එක පුළුවන්. මොකද හෝමස් අපිට පටු තැනක් නේ. ඒක කන්ට්‍රෝල් එක අරගොල්ලන්ට තියෙන නිසා මේ ගැටලුව වෙලා තියෙන්නේ. ඒ ආවත් රෙඩ් සී එකට දවසකට එවන්න පුළුවන් මිලියන 5යි. මෙතන 5යි අතන 2යි 7යි. ඒත් හිඟයිනේ. ඒත් හිඟයි. ඒ කියන්නේ අපි රටක් විදිහට ඇත්තට බය වෙන්න ඕනි. බය වෙන්න ඕනි. ඔව්. හොඳටම බය වෙන්න ඕනේ. අර නිින්ද ගියත් පෙට්‍රල් වදිනා වගේ සීන් එකක් දැන්. අර හීනෙනුත් පේන්න ඕනේ මේ තෙල් ප්‍රශ්නේ. මොකද අර ලොකු දේවල් ගොඩක් තෙල් මත රඳා පවතිනවා. ඔව් අනිවාර්යයෙන්. තෙල් නිසා ගොඩාක් දේවල් අපේ ලෝකයේ නෙමෙයි අපේ රටේ විතරයි හැමතැනම අනිවාර්යෙන් affect වෙනවා. ඒ කියන්නේ වෙනදාම ගත්තත් වාහන ටික ගේන්න ඊළඟට භාණ්ඩ ප්‍රවාහනය කරන්න මේ හැම දෙයකටම තෙල් අවශ්‍යයි. ඊළඟට ඔව් විදුලි චලනය කරන්න. ඒ වගේ සෙක්ෂන්ස් ගත්තම ගොඩක් සෙක්ෂන්ස් තියෙනවා. අනිවාර්යෙන් මේ තෙල් ඕනේ. ඒවා තෙල් නැත්තම් දුවන්න බෑ. එහෙම එකක් තියෙනවා. දැන් ඒකනේ මේ බදාදා නිවාඩු දීලා තියෙන්නේ. කියන්නේ පුළුවන් තරම් ගමන් වාර අඩු කරලා තෙල් වල තියෙන මේ කන්සම්ප්ෂන් එක අඩු කරලා. ඇයි සිකුරාදා සඳහන් නිවාඩු දුන්නේ? බෑ එහෙම වුණොත් මොකද අපේ අය කරන්නේ? අපේ අතරම අනේක මොකද කරන්නේ අපේ අය? වෙරියලාත් සිකුරාදා නිවාඩු දුන්නා. සිකුරාදා නිවාඩුවත් එක්ක සෙනසුරාදා ඉඳලා කියන දවස් දෙකක් එනවා. හරිනේ. ඒ දවස් දෙකත් එක්ක ලොකු නිවාඩුවක් ඒගොල්ලන්ට හම්බෙනවා. තේල් සැපයුම මේ අර මයි විස්තර ගෙනියන්න පුළුවන් එක අප්‍රේල් 6ට මෙහෙන් ඉවර කරගන්න අපේ මිනිස්සු ටික. අපේ මිනිස්සු කොහොමද එහෙමනේ? ඒ කියන්නේ වීකෙන්ඩ් එක දැක්කොත් බැරි වෙලා සවුන්ඩ් ඒ කියන්නේ අංගහ සවුන්දා සෙන්සුරාදා ඉරිදා සවුන්දා වැඩ අංගහරුවත් නිවාඩුවක් තිබ්බොත් අනිවාර්යෙන් සවුන්දා නිවාඩුවක් දාගන්න. අනිවාර්යෙන් දාන්න. ලෙඩ නෙමෙයි මොකක් කරේ නැති ලෙඩක් හරි හදාගන්න. ඒ කියන්නේ ආච්චි අම්මා 45 පාරක් 50 පාරක් මැරෙන්න ඉඩ තියෙනවා වගේ නිවාඩු ගොඩක් අවුරුදු දෙනවා නම්. ඒ වගේ දේවල් තියෙනවා. දැන් ඔය අපිට ඉතින් මේ ලංකාවේ නිල වශයෙන් නිකුත් කරා කොච්චර සංචිත තියෙනවද දැන් ඉතුරු වෙලා කියලා. එතකොට පෙට්‍රල් 92 තියෙන අප්‍රේල් 23 වෙනිදා වෙනකන් විතරයි කියලා කිව්වා. පෙට්‍රල් 95 මැයි 10 වෙනකන් විතරයි කිව්වා. ඩීසල් අප්‍රේල් 12 වෙනිදා විතරයි වෙනකන් විතරයි. සුපර් ඩීසල් මැයි 10 වෙනිදා වෙනකන් විතරයි. දැන් බැරි වෙලාවත් ඔය දවස් ටිකට පස්සේ ආවේ නැති වුණොත් මොකද වෙන්නේ? මෙතන ලොකු ප්‍රශ්නයක් තියෙනවා. දැන් ඒ කියන්නේ මෙහෙමයි. දැන් මෙතනත් මේ කියලා තියෙන්නේ නියමිත ලෙස මම හිතන්නේ ඔය QR සිස්ටම් එකට අපි තෙල් පාවිච්චි කරලා අනවශ්‍ය ගමන් නොයා ඒ කියන්නේ ඇත්තටම මං හේමකට කියන්නේ ඉතින් තෙල් ගහගෙන ගේ වටේ වාහනේ පදින්න ලෑස්ති වෙන්න එපා. ඔව් හැබැයිනේ. ඔව් වගේ අනවශ්‍ය වැඩ කරනවා මේ මිනිස්සු. තෙල් ගහගෙන ඈ. එහෙම කරන්න එපා. ඒ කියන්නේ තෙල් වලින් තියෙන වැඩේ විතරක් ගන්න. ඔය දැන් ඩීසල් අරගෙන පාම් පුච්චන් ලෑස්ති වෙන්න එපා. හරිද? නේද? ඇයි ඉතින් ඔය මට දැන් සාඳුනි භූමි තෙල් අරගෙන මූණ ලස්සන වෙනවා. ඒව කරන්න එපා. අනවශ්‍ය වැඩනේ අවශ්‍ය වැඩේ විතරයි ඈ වාහනේට ගහලා ගෙදර නවත්තලා තිබ්බ කමක් නැහැ. කාලෙකට කලිනුත් එකක් ආවනේ පාස්පෝර්ට් එකක් හදාගන්න රට යනවා නම් පාස්පෝර්ට් හදාගෙන කඩේ යන්න පාස්පෝර්ට් හදාගෙන අල්ලන් තෙල්ලම් කරන්න බෑ. ඒ වගේ තමයි ඉතින් මේකත් අත්‍යවශ්‍ය සේවල් විතරක් ගන්න ඕනේ ඈ. නෑ ඇත්තටම මේ කොහොම බීලුවක් වුණත් දැන් මේ වෙලාවේ අපි ඇත්තට මේ දේවල් හරියට මේ බැලන්ස් කරලා පාවිච්චි කළ යුතුයි. හේතුව මොකද අපි අත්‍යවශ්‍ය සේවාවට හිපුත් තියෙනවානේ සෞඛ්‍ය. නේද දැන් ආරක්ෂක සේවා වුණත් බින්ද වැටෙන්න ඉඩ තියෙනවා. ඔව්. ඊළඟට ආහාර සැපයුම් ඒ දේවල් ඊළඟට වෙලන් මේ දඹුල්ලේ ඉඳලා මේ මෙහෙට එන මේ ඒලෝලු ඒ ටික ගෙන්න ඒ හැම එකක්ම එතකොට අත්‍යවශ්‍ය සේවා ගානේට වැටෙන්නේ. ඔව්. අත්‍යවශ්‍ය සේවා ගොඩාක් දේවල් ප්‍රවාහනේ දුම්රිය ටික දුවා ගන්න.
අපි දැන් සාමාන්‍යයෙන් නෝමල් ප්‍රවාහනේ පැත්තකින් තිබ්බත් අපිට ආහාර සහ ඒ දේවල් ප්‍රවාහනය කියන දේ අත්‍යවශ්‍ය සාධක. මිනිස්සු ගෙදර හිටියත් මිනිස්සු ගෙදර හිටියත් අනිවාර්යෙන් මිනිස්සුන්ට කන්න තියෙන්න ඕනේ. ඊළඟට අනිවාර්යෙන් විදුලිය ටික තියෙන්න ඕනේ ඒ වැඩ ටික කරගන්න. එක සුබ ආරංචියක් නම් ඇවිල්ලා තිබ්බද ගෑස් නැවක් ඇවිල්ලා තිබ්බා. ගෑස් නැවක් නම් ඇවිල්ලා තිබ්බා. අන්න ඒ විදිහට නිතර ගෑස් ඇවිල්ලා යනවා නම් අපිටත් ඉතින් සතුටුයිනේ. බය නැතුව ඉන්න පුළුවන්. ජීවත් වෙන්න පුළුවන් බය නැතුව. ගෑස් වලින් ගියත් ගෑස් වලින් ජීවත් වෙන්න වෙලා තියෙන්නේ අනාගතේට. ඒ වලගාව ගෑස් නේ සාමාන්‍යයෙන් තියනවානේ මේගොල්ලෝ ගාව ගෑස් සාමාන්‍යයෙන්. සාමාන්‍යයෙන් තියෙන මේ අපේ ගෑස් වලින් අත්‍යවශ්‍ය සේවා කරගන්න මදි. උයන්න මේවයි සාන්නයි දැන් අයියෝ හොම හිනා වෙලා කොයි වෙලා හරි අඬන්න හරි වෙනවා ඈ. ඒ මොකටද? දැන් බැරි වෙලා පෙට්‍රල් ආවේ නැති වුණොත් ඒ නෑ ඒවට රෙඩි. කොහෙන්ද හොයාගන්නේ එතකොට? දැන් අපේ ගෙවල් පැත්තේ ඉන්න හරක් ඕන තරම්. හදා ගන්න කරත්තයක් දුවන. අලුත් බිස්නස් එක පටන් ගන්නවා. පිග්මී වල අලුත් ඔප්ෂන් එකක් එනවා. කාඩ් ඔප්ෂන් එක එනවා. බ්ලු කාඩ්ස්. අලුත් බිස්නස් එක. ඇත්තටම නෑ කියන අර මේ ඉස්සර අපේ මිනිස්සුන්ට තිබ්බ නේද එන ආසාවක්. අපි දැන් මේ අර ගමේ වයිබ් එක ගන්න ඕනේ. අතීතේ වගේ ජීවත් වෙන්න ඕනේ. දැන් තියෙනවා. ඒ ජෙන්සිලගේ තියෙනවා නේ. ජෙන්සි අපේ අනේ අපිට තිබ්බ නේද? කාලේට යන්න තිබ්බ දැන් ඔන්න එනවා. ඔන්න එනවා ලස්සනට. දැන් අපිට පුළුවන් ආපහු කරත් යන්න දරලිපේ උයාගෙන කන්න සෙල්ෆෝන් ටවර්ස් ටිකේ ජෙනරේටර් ටිකට ඉලෙක්ට්‍රොනික මේ සෝරි ඩීසල් ටික නැති වෙනකොට සෙල්ෆෝන් පැත්තකින් තියලා පරෙයිය වතේ පණිවිඩ යවන්න කුප්පි ලාම්පුව පත්තු කරගන්න ඒ වගේ දේවල් කුප්පි ලාම්පුව පත්තු කරන්න බෑනේ ඒත් බෑ කරුවලේ දිගටම කරුවලේ ලාම්පුවක්වත් පත්තු කරගන්න බෑ දැන් එතකොට දැන් මේ අපි ඕනේ දැන් සාමාන්‍යයෙන් මං වගේ කෙනෙක් යන ඇති ගෙදරට එලිය පුදුම එලියක් ඒක යාර ගම් හතකට ගම් හතට ඉන්න බෑනේ ප්‍රශ්න වැඩි ඕරස්ටයි ඔක්කොම ආලෝකයේ දරා ගන්න අමාරුයි නේ රයිට් මේ මම පොඩි ප්‍රශ්නයක් අහන්න ගියේ දැන් මේ යුද්ධේ යනවනේ දැන් යුද්ධේ යන අතරේ අනිත් ලෝක බලවතුන් ටිකකුත් ඉන්නවනේ එතකොට දැන් මේ වෙලාවේ රෂියා වලට යුද්ධ ගැන දැන් මේ වෙලාවේ එතකොට රෂියා වලට පොඩි chance එකක් ඇවිල්ලා තියෙනවා ඇමරිකාවෙන් එයාලගේ තිබ්බ සම්බාධක දින 30කට නතර කරලා. ඒ කියන්නේ යුක්‍රේන යුද්ධය පටන් ගත්තට පස්සේ ඇමරිකාව කරා මේ රුසියාවට සම්බාධක පැනවීමක් කරා එයාලගේ තෙල් ගන්න එක ගැන. එතකොට දැන් දින 30කට ඒක අයින් කරාම ඉන්දියාව රුසියාවෙන් මෙච්චර කාලයකට අරගෙන හිටියේ දිනකට බැරල් මිලියන 1යි. මේක දැන් වැඩි වෙලා තියෙනවා මිලියන 2ක් දක්වා. දැන් එතකොට රෂියා වලත් ගොඩක් තෙල් තියෙනවානේ. එතකොට මේ වෙලාවේ යාලා චීනට තෙල් දෙනවා, මේ ඉන්දියාවටත් තෙල් දෙනවා. තෙල් දෙන්නෙත් වැඩි මුදලකට. ඒ කියන්නේ යුරෝපේ කලින් වෙන නල දෙයක් හරහා ඔයගොල්ලෝ ගත්තනේ කෙලින්ම ගෑස් තෙල් ඊට පස්සේ පොඩක් පසු කාලේ නැවතුණානේ. ඊට පස්සේ ආයෙ තෙල් ගන්න ඇව්වහම දෙන්න පරණ ගානට බෑ. ඒ පරණ ගානත් වැඩි උනේ සම්බාධක වලිනුත් ඒ ගාන අඩු වෙලා තිබ්බේ. නෑ නෑ මේ පාරේ ඉතින් මෙහෙම කල්ලදුටු කල වලහිය ගන්නවා. ඔව් ඒකේ කලදුරට කල වලහියත්තේ අයියා කියපු කතාවට කියන්නම්. දැන් මේ සාමාන්‍යයෙන් තෙල් බැරලයක් අපි එළිය බලන එකට ඩොලර් 100ට මේ වෙලාවේ ආසන්න වෙලාට තියෙන්නේ. ඔන්න රෂියාව වල බැරල් එක මිල ඇවිල්ලා තියෙන්නේ 100ට. එතකොට රෂියා මේ වෙලාවේ දිනකට ඇමරිකන් ඩොලර් මිලියන 600ක් හොයලා තියෙනවා මේ තෙල් වලින් විතරක්. එතකොට හිතන්න කොච්චර සල්ලියක් ඒ වෙලාවේ ඇවිල්ලා තියෙනවද කියලා මේ යුද්ධෙත් එක්ක ඇතිවෙච්ච වාතාවරණෙත් එක්ක සරලව ගත්තොත් යුද්ධේ මේ යුද්ධෙට ඉරාන දිනලත් නෑ ඇමරිකාව දිනලත් නෑ ටැක්ටිකල් වින්නර් තමයි පුටින්. ඔව් ටැක්ටිකල් වින්නර් පුටින්. ඉතින් මේ ඔය ඔකත් එක්ක කතා කරනකොට දැන් අපිට ලොකු ප්‍රශ්නයක් ආවා. ඒ කියන්නේ මේ චීනය සහ රුසියාව ඉතාමත් ළඟින් ආශ්‍රය කරා ඉරානි. මේක ආශ්‍රය කරත් යුද්ධ වෙලාවෙදී කිසිම සපෝට් එකක් දුන්නේ නෑනේ. යුද්ධ වෙලාවෙදී ඒගොල්ලෝ ලොකු සපෝට් ඉරානටද? ඔව්. හැබැයි මෙහෙම කතාවක් කියලා තියෙනවා මේ විදේශ අමාත්‍ය ඉරානයේ විදේශ අමාත්‍ය අබ්බාස් අරාචි. එයා හොඳ කතිකයෙක්නේ. එයාගෙන් ප්‍රශ්නයක් අහනවා මේ රෂියා ඔයගොල්ලන්ට හෙල්ප් කරනවද මේ වෙලාවේ කියලා. මෙයා කියනවා අපේ ඉතින් සම්බන්ධයේ ඒ දවස්වල ඉඳන් ආපු එකක් උපක්‍රමීය සහයෝගිතාවක් ඒ වෙලාවේ තියෙනවා කියන්නේ. කියන්නේ ඒගොල්ලෝගේ අන්න රයිට්. එතකොට හිතන්නකෝ එයාලා එහෙම කියනවා නම් මෙයාලා කොයි වෙලාව හරි නෑ මෙහෙමයි මගේ මම ග්ලෝබල් පොලිටික්ස් දකින විදිහත් එක්ක මම කියන්නේ ඊශ්‍රායලට විරුද්ධව රුසියාව බොහෝ දුරට සටන් බිමට එීම 100%ක්
බිමේ පැලවෙන දෙයක් නෑ ඒක වෙන්නේ හැබැයි උනට ඊශ්‍රායලයේ 120ක ජනගහනය රුසියානු. ඒක සමහරවිට පුටින්ට ඇතුලෙන් ඉන්ටර්නල් කන්ෆ්ලික්ට් එකක් ඇති වෙන්න අවස්ථාවක් මේ ඊශ්‍රායලට. හැබැයි ඊශ්‍රායලට යටින් උදව් කරන චීන කරනවා වගේ. ඒ කියන්නේ දැන් අයන් ඩෝම් එකයි එතකොට තාඩික ආරක්ෂා කරනවා. එතකොට මේවෙන් ආරක්ෂා කරලා තියෙන මේ ඊශ්‍රායලයට සාර්ථකව මේ වෙලාවේ ඉරානය ප්‍රහාර එල්ල කරනවා. කොහොමද? මේ ගොඩක් අය කියන දේ තමයි මේ GPS දැන් ගොඩක් පාවිච්චි කරන්නේ. GPS වෙනවල ටෙක්නොලොජි එකක් ඩෙවලොප් කරා චයිනා වලින්. චයිනා මේක දීලා කියලා කියනවා. ඉරාන් වලට. චයිනා මේක ඉරාන් වලට දීලා තියෙනවා මේ GPS මේ මොඩල් එක ටැක් වලට. මොකද ඒකේ කියනවා අර නිර්වද්‍යතාවය ඉලක්කයක් සොයාමේ නිර්වද්‍යතාවය තාමත් වැඩි. ඉතින් සාර්ථක වෙලාලගේ දැන් ගොඩක් ප්‍රහාර ඊශ්‍රායලයේ ඉලක්ක කරා ගමන් කරලා තියෙනවා. ඒ නිසා මේ දේ රටවල් දෙකම අපිට එලිපිට උදව් නොකරට උදව් කරනවා. හැබැයි ඔය ඕකත් එක්කම මේ දැන් ටිකක් කර දැන් අපේ මිනිස්සුත් පොඩක් දැන් ජියෝපොලිටික්ස් ගැන හොයනවනේ. ඒ අතර ඔය අලුත් අපිට ඇහෙන මේ තෙල් ප්‍රශ්නේ වෝ එක ඔය දේවල් එක්ක ඇහෙන වචනයක් තියෙනවා. මොකක්ද? පෙට්‍රල් ඩොලර්. ඒ කියන්නේ ඇයි ඇමරිකාව මෙච්චර ගල්ෆ් රටට ආදරේ කියන එක. ඔව් එහෙම හිතන්නත් පුළුවන්. මොකද දැන් ඔය මේක පටන් ගන්න 1970 ගෙන්නේ. 1971 තමයි ඩොලර් එක මැරුණා කියලා කියන්නේ. එහෙමනේ. ඔව්. ඩොලර් එක මැරුණා කියලා කියන්නේ 1971. ඒ වෙලාවේදී මෙහෙමයි වෙන්නේ. ඒ කියන්නේ 1971 දී වියට්නාමයත් එක්ක යුද්ධයක් යනවා සහ ඇතුලේ ගොඩක් 1960 ගණන් වල. නෑ 71 වෙනකොට. ඔව් 70 ඔව් 60 ගණන් වල 71 මුල වෙනකොට. එතකොට මේක ලොකු යුද්ධයක් ගිහිල්ලා එයාලගේ වියදම වැඩි වෙනවා. ඒ කියන්නේ වියට්නාම් යුද්ධේ පරාදයි. ඔව්. පරාජය කියලා නිල වශයෙන් කිව්වේ නෑ. හැබැයි අන්অෆිෂියලි පරාදයි බිලියන ඇමරිකන් ඩොලර් බිලියන ගාණක් එයාලට මේ එතකොට ඒ වෙලාවේ කලින් තිබ්බා රත්රන් සහ US ඩොලර්ස් බැඳලා තිබ්බේ. ඒකට කියන්නේ මේ ගෝල්ඩන් ස්ටෑන්ඩඩ් කියලා. ගෝල්ඩන් ස්ටෑන්ඩඩ්. මේකදී දැන් මේ යුද්ධෙදී ඇමරිකාවට අවශ්‍ය වෙනවා මුදල් සහ ඇතුළේ ඩෙවලොප්මන්ට්ස් වලට අවශ්‍ය වෙනවා ඩොලර් print කරන්න ගන්නවා. මේක දැකපු අනිත් රටවල් මොකද කරන්නේ? යාළගේ රත්තරන් ටික ඉල්ල ගන්නවා ඩොලර් දීලා. මේක ඇත්තටම ලොකු ප්‍රශ්නයක් වුණා. ආර්ථික කඩා වැටෙන තත්ත්වයකටපත් වුණා. ඒ කියන්නේ දැන් අර ඒකේ තියෙන්නේ එක ඩොලර් එකකින් රත්තරන් අංශුවකින් 30න් එකක් හම්බ වෙනවා කියලා. කියන්නේ සරල වශයෙන් කිව්වොත් ඩොලර් 30ක් අරගෙන ගියොත් ග්‍රෑම් 28ක් හම්බ වෙනවා මේ රත්තරන් වලින්. එතකොට ඔතන ප්‍රශ්නේ ආවේ ඩොලර්ස් ටික වැඩි වෙද්දී දෙන්න රත්තරන් නැහැ. එතකොට මේක ලොකු ප්‍රශ්නයක් වෙන නිසා ඇමරිකාව අතෑරිය ගෝල්ඩ් ස්ටෑන්ඩඩ් එක. එතකොට ගෝල්ඩ් ස්ටෑන්ඩඩ් එක අතෑරියම ඇමරිකාවේ ඒ ඩොලර් කියන එකට ආවේ ෆ්ලීට් මනි කියලා. ෆ්ලීට් මනි කියලා කියන්නේ සාමාන්‍යයෙන් ඒ රටේ තියෙන අපි කියමුකෝ ඒක බලවත් රටක් නම් අන්නේ බලවත් රට නිසා ඒ තියෙන වටපිටාව නිසා ඒ ඩොලර් එකට අපි මුදල් ඒකකයට හම්බ වෙන රෙස්පෙක්ට් එක ෆ්ලීට් මනි. ඒ කියන්නේ සාමාන්‍යයෙන් මේ ඔක වෙන්නේ බලවත් හෝ නොබලවත් රටක් වුණාම ඒ රටට ඒ රටේ ඒ මුදල් එක කියන පාලනය පාවිච්චි කරන්නේ ඒක අපි කියනවා ට්‍රස්ට් එක මත දුවන්නේ. ඔව්. ඒ රටේ ඉකොනොමි එක තියනකම් ට්‍රස්ට් එක මත ඩොලර් එක දුවනවා. හැබැයි යම් කිසි මුදල් ඒකකයක් ලෝකේ ශක්තිමත් මුදල් ඒකකයක් බවට පත් වෙනකම් ඒකට අවශ්‍ය වෙනවා මොකක් හරි වගකීමක්. අන්නේ වගකීම ගන්න තමා ඔය ඇමරිකාව සෞදි අරාබියත් එක්ක එකතු වෙලා රහස් සාකච්ඡාවකින් එයාලා කියලා තිබ්බා අපේ යුද උපක්‍රම අපේ යුද බලය තියෙනකම් අපි ඔයාලව ආරක්ෂා කරනවා. හැබැයි ඔයාලා තෙල් ටික දාන්න ඕනේ ඩොලර්ස් වලින් කියලා. එතකොට එයාලට අර වැටිච්ච තැන අල්ලගන්න ඇංක එකක් ආවා. මොකද්ද? රත්තරන් වැටුණ කමන්නේ අපිට තෙල් තියෙනවා. ඔයාලා මුළු ලෝකෙම තෙල් ගනුදෙනු කරන්න ඕනේ ඩොලර්ස් වලින්. එතකොට ඔයා හිතන්නකෝ මුළු ලෝකෙම තියෙන රටවල් ටික ගනුදෙනු කරනවා මොන ලොක්කා වුණත් කොහේ රටේ ලොක්කා වුණත් ඔයාට ගනුදෙනු කරන්න වෙන්නේ ඩොලර්ස් වලින්. අන්න එහෙම ඩොලර්ස් වලින් ගනුදෙනු කරාම ඉබේම ලෝකයේ ඩොලර් සංචිත ඒ රටවල් වල හැදෙන්න ගත්තා. එතකොට රටේ ආර්ථික සංවර්ධනයේ මිනුම් මේකකයක් විදිහට අපිට ඩොලර් සංචිත කියන එක දැන් වැදගත් වෙලා තියෙනවා. එතකොට ඒක නිසාම තමයි දැන් ගල්ෆ් රටවල් වලට ඇමරිකාව ඔච්චර ගොඩක් ආදරය කරන්නේ ගොඩක් රැකබලාගන්නේ. මොකද 1980 ඉරාන ඉරාක වෝ එකේ කියන්නේ ඉරානේ ඉරාකයට ගහනවා ඉරානයට ගහනවා තෙල් නැව් වලට. එතකොට 1980 ඇමරිකාව මැදිහත් වෙලා තෙල් නැව් වලට ගහන්න නැතුව
ඒ ටික බේරගන්න try කරා. ඊළඟ 1990 කුවේට් අල්ලගත්තා සදාම්. එතකොට මොකද උනේ? ඒකත් ඇමරිකාව මැදිහත් වෙලා ඒක බේරගත්තා. ඔයිට කලින් ජිමි කාටර් කියලා තියෙනවා ගල්ෆ් රටවල් වලට ඇඟිලි ගහන කවුරු හරි ගහනවනම් ඒක හිටපු ප්‍රෙසිඩන්ට් කියලා තියෙනවා ගල්ෆ් රටවල් වලට කවුරු හරි ඇඟිල්ලක් තියනවා නම් ඒක ඇමරිකාවත් එක්ක තිබ්බහා සමානයි. ඒ කියන්නේ අපේ හතුරෙක් විදිහට ඒ කියන්නේ බලනවා කියලා. ඉතින් ඒ විදිහටම කිව්ව විදිහටම කරා වුණ. කියන්නේ මෙන්න මෙහෙමයි වෙන්නේ. 1974 දී තමයි ඔය ඩීල් එක සයින් වෙන්නේ. හැබැයි ලෝකෙ දන්නේ නැහැ. 2017 වෙනකල් ලෝකෙ දන්නේ නැහැ. රයිට් මේ සිද්ධිය දන්නේ නැහැ. මේක සයින් කරන්නේ හෙන්රි කීසිංගර්. සට්ට කපට මොලයක් ඈ. ඒ කියන්නේ ගහන්න පුළුවන් ඕන ඩීල් එකක් යටින් ගහලා දී යටින් ගින්දර ගෙනිච්ච මිනිහෙක්. හෙන්රි කීසිංගර් තමයි ලෝකේ පොලිටික්ස් වල අපි කියන රියලිසම්. රියලිසම් කියන පැත්තේ. මම හිතා ලංකාවේ නම් මම මේ රියලිසම් පොලිටික්ස් දකින්නේ නැහැ. අපේ හැම වෙලේම තියෙන ෆැන්ටසි පොලිටික්ස් එක. ඒ කියන්නේ රියලිසම් පොලිටික්ස් කියන්නේ මෙයාගෙන් අහනවා එයා කියනවා එක වෙලාවක මට සොසයිටිස් දෙකක් දුන්නොත් එකක් justice but orderless අනිත් එක but unjustice with order. එයා තෝරගන්නේ හැම වෙලේම unjustice order කියන concept එක. that is the realism. ඒක තමයි realism. ඔය වගේ අපි මේ සමහරලාට මේ මෑතකදී ඔකට සමාන කරන්න පුළුවන් සිද්ධි තිබ්බා. ලංකාවේ ඇතුළේ ඔය වගේ වුණා unjustice order තැන් වලට ගියපු අපේ ලංකාවේ පාලකයෝ. ඒතකොට හෙන්රි කීසිංගර් තමයි 1974 දී මේ ඇග්‍රීමන්ට් එක සයින් කරන්නේ. ඇග්‍රීමන්ට් එක සයින් කරනවා මොකක්ද කියන්නේ? US හැම වෙලේම අරාබිය රජපෞල වෙනුවෙන් ඉන්නවා. අරාබි රජපෞල ආරක්ෂා කරතර අරාබිය තිබි රජපෞල බේස් වෙලා වදර කලිය රජපෞල කියන concept එක තියෙනවනේ. රජපෞලක් ඉන්නවා. ඔක මම අපි ආරක්ෂා කරනවා. ඒ වෙනුවෙන් in return ඕගොල්ලෝ මේ යාළගේ තෙල් විකුණන්න ඕනේ ඩොලර් වලින්. තෙල් ටික සම්පූර්ණයෙන් අනිත් රටවලට විකුණන්න ඕනේ ඩොලර් වලින්. ඒක තමයි ඒගොල්ලෝ කිව්වේ. ඒ කිව්වහම දැන් අපිට එන ප්‍රශ්නේ මොකද්ද දැන්? උන්ට මොකටද ඩොලර් අරගෙන? වැඩක් නැහැ නේ. ඒ කියන්නේ එතකොට ඩොලර් ගත්තම එයාට ලීසියෙන් ණය ගන්න පුළුවන්. නෑ ඒගොල්ලෝ කරේ එයාලා කිව්වා අවවාලා හරි ඩොලර් වලට විකුණන්න ඕගොල්ලෝ ඩොලර් ටික ආපහු ඉන්වෙස්ට් කරන්න අපේ රටේ ඇමරිකාවේ ට්‍රෙෂරි බොන්ඩ්ස් එහෙම නැත්නම් ප්‍රොජෙක්ට්ස් මෙන්න මේ දේවල් වල ඉන්වෙස්ට් කරාම ඇමරිකාවේ ආර්ථිකය එන්න එක්ස්පෑන්ඩ් වෙනවා. මොකද ගොඩාක් තේමේ වෙනවා. ඒයි දැන් හේතුව බලමු මෙන්න මේමනේ. අපි රටක් විදිහට ශ්‍රී ලංකාවේ ඉන්නවා. අපිට අවශ්‍යයි තෙල් මිල දී ගන්න. අපි ගිහින් දැන් ඔය කියන්නේ ඔය සිද්ධිය ආපු වෙලාවේ ඔපෙක් එක කියන්නේ ඔය දැනට වැඩිපුරම පෙට්‍රල් කොපරේෂන් එකේ මේ මාර විරෝධතාවයක් ආවා. අයියා අපි ඩොලර් වලින් කරන අපේ මුදල් වලින්. මොකද තෙල් කියන දේ හැමෝටම ඕනේ දෙයක් නේ. හැබැයි ඒ වෙලාවේ අර සෞදි අරාබිය ඔබ ටිකක් ලීඩර් කෙනෙක් නේ. ඒ නිසා ඒගොල්ලෝන්ට පුළුවන් වුණා අනිත් අය නවත්තලා මේ ඇග්‍රීමන්ට් එක. මේක ඉතින් සෞදි අරාබියට කියනවා නම් ඉතින් අපි ඔයාලා බලා ගන්න බය වෙන්න එපා කියලා. අනිත් අයට මේ මචං කට පියන් ඉඳන් මේ වැඩේ කරගන්නකම් කියලා හරි කියන්න බලවන්නේ. එතකොට ඒකත් එක්කම දැන් අපි දැන් උදාහරණයක් ගත්තාම ලංකාවට ඕනේ තෙල් ටික ගන්නනේ. එතකොට ලංකාවට තෙල් ටික ගන්න ඕන වුණාම අපි ගිහින් කිව්වම තෙල් නිපදවන රටකට අපිට අවශ්‍යයි මේ තෙල් ටික ගන්න කියලා. ඒගොල්ලෝ කියනවා හරි ඩොලර් ගේන්න. එතකොට ඩොලර් අපි කොහෙන්ද ගන්න ඕනේ? ඩොලර් හදන රට තමයි ඇමරිකාව. සාමාන්‍යයෙන් ඕනම ආර්ථිකයක අපි අන්ලිමිටඩ් සල්ලි print කරන්න ගියාම මොකක්ද අනිවාර්යෙන් ප්‍රශ්නේ? උද්දමනය බලන් ඉඳි උඩ යනවා. එතකොට මෙන්න මේ උද්දමනය මයාට වැළකුණා. ඇයි මේ තෙල් නිසා මෙයාට අමතර එයාලට ඉන්වෙස්ට්මන්ට්ස් ආවා, ට්‍රෙෂරි බොන්ඩ්ස් ආවා. ඒ නිසා එයාලට මුදල් print කිරීමේ හැකියාව එන්න වැඩි වුණා. එයාලගේ මේක වැඩි වුණා. ඔය 1974 ඔය පෙට්‍රෝල් ඩොලර් concept එකත් එක්ක තමයි අපේ ඔය දැන් ගොඩක් බැංකු වල අපි දැනට තියන් ඉන්නේ forex reserves කියලා. කියන්නේ මේ ඩොලර් reserves කියලා ඔය මතකනේ අපි අපේ ගෝඨාභය රාජපක්ෂ ඉන්න කාලේ එහෙම ගොඩක් කතා වුණේ අපේ ඩොලර් සංචිත ඉවරයි. එතකොට මොකද මේ ඩොලර් වලින් තමයි ඔය තෙල් මිල දී ගැනීම සිද්ධ කරේ. එතකොට අපිට දැන් ඩොලර් අවශ්‍යයි. නම් ඩොලර් ගන්නේ කොහොමද අපි? ණය. ණය වලින්. ණයමයි ගන්න හදන්නේ. වටේටම ණය වෙන්න හදන්නේ. ණයමයි. නේ මන්ද රයිල් ක්‍රොසිංගේ ණයද මන්ද? එච්චර නෑ. මේ ඔයා කියන්නවා මේවා. මේ පොඩි කනෙක්ෂන් එකක් තියෙනවා. මෙහෙමයි. කිසිම කනෙක්ෂන් එකක් නෑ. රනිල් වික්‍රමසිංහ ආව ගිය තැනක් තියෙනවනේ ඉතින් එහා පැත්තේ. කොහෙද? නෑ නෑ ඒක එහෙම කියන්නේ. එපා. ඒක මේ මාතෘකාව ඒකයි දෙකක්. ඔයා ඒක ඇදලා ගත්තොත් එපා. හරි
ඔයා ඉත් කතාව කියන්නක හරි එතකොට මේ බලත් ඕන චූර්ණය යන්නෑනේ තනේ නේද අපේ ජෙන් ඒ කාලේ ඉඳපු කියන්නේ තරුණ පරම්පරාව නැති තැනක ඇත්ත එලියට දාති බය වෙනවා රයිට් හරි එතකොට කොහොම හරි අපිට තියෙන ඔප්ෂන් එක තමයි අපිට සිද්ධ වෙනවා යම්කිසි සේවාවක් විකුණන්න සේවාවක් හෝ භාණ්ඩයක් විකුණන්න ඇමරිකාවට එතකොට අන්න අපිට ඩොලර් ගන්න පුළුවන් ඒ නිසා අන්න ඒගොල්ලෝ උනා ලෝකේ ඉන්න ලොකුම බයස්ලා ඕන දිහාගෙන් ඕන දෙයක් කරන දේ අපි ගන්න එතකොට අපිට යාලව ඕනි යෝ අපිට ඇමරිකාව ඕනි ඇයි අපිට තෙල් ටික ඕනි තෙල් ටික ගන්න ඩොලර් ඕනි ඩොලර් ටික ගන්න අපි ඇමරිකාවට බඩු විකුණන්න ඕනි ඇමරිකාවට බඩු විකුණන්න අපි ඇමරිකාව තරහ කරගෙන බෑ ඔය ප්‍රශ්නේ නේ දැන් අර අපිට බඩු ටික ගන්නකොට එහෙම ආවේ අපේ බදුව අපිට ගන්න බදු ප්‍රමාණය වැඩිුණා අපේ භාණ්ඩේ මිල වැඩි වුණාට අපිට ගන්න පුළුවන් ඩොලර් ප්‍රමාණය අඩු වෙනවා ඒ මිනිස්සු මිලුම අඩු වෙනවනේ බලන්න කොහොමද මේ කියන්නේ මම එකයි කිව්වේ හෙන්රි කිසිංගර් කියන්නේ සට්ට කපට ආයේ එක මොලයක් නෙමෙයි මොල් ගෙනාපු නැවක් එහෙම ප්ලෑන් එකක් ගහලා ගියේ හෙන්රි කිසිංගර් එතකොට ඒ විදිහට තමයි පාලනය ගෙන ගියේ ඒ කියන්නේ අපි ඔය concept එකට කිව්වා මේ දැන් සිංහලෙන් කිව්වොත් අපි කියනවා අන්තිමට ඇමරිකාව ලෝකේ පොලිස් කාර්යය වුණා ඕන කෙනෙක්ට කියන මේ ගහගන්න නැහැ එහෙම සීන් එක හිටියේ ඔවුනේ දැන් ඇමරිකාව නිකම් පොඩි මේකක් ගියත් ඇවිල්ලා කියනනේ මම හිතන්නකෝ දැන් ඇමරිකාව හැකියාව තිබ්බ ඕන රටකට තර්ජනය කරන්න. ඉතින් ඉස්සර බය නැද්ද? දැන් ඔයා හිතන්න ලංකාවේ හමුදාව කෝ කියලා හංගුවොත් කොහෙද ඉන්නේ? ඒ කියන්නේ සරලව මෙන්න මෙහෙම කතාවක්. මෙහෙම ස්ටේට්මන්ට් එකක් තියෙනවා. Most of the navies rule their seas. No, most of the navies rule their seas, but US Navy own the sea. ඇයි ලෝකයේ ගොඩක් නාවක හමුදා එයාලගේ සීමාව විතරයි. අපේ නම් ඉතින් අපිට පොඩි ප්‍රශ්නයක් තිබ්බ. එතන නාවක හමුදා නෙවෙයි නේ අපේ නාවක හමුදාව සුපිරි. යා. මේ අවුරුදු 30ක යුද්ධයක් ගැව්වා කියන්නේ නේවිගෙන් ඒක කතා කරන්න දෙයක් නැහැ. ඒක ආයේ නියමයි. අර ඒ වුණාට ඉතින් අර අපි පාලකයෙක් ඒ විදිහට ඉන්න බෑ. පොලිසිය මොන ඔතනදී පොඩි ඉෂුව එකක් ආවා. අපේ දොරකට ආපු නැවකට ගහලා ගියා. අපි අනේ මේ දන්නේ නැහැ දැක්කේ නැහැ වගේ හිටියා. ඒක වෙනම දෙයක්. බලන්න ඇමරිකාවේ නැවුටික් කොහෙද තියෙන්නේ? ඇමරිකාවේ වරායවල එකක්වත් නැහැ. ඔක්කොම තියෙන්නේ මේ හැමතැනම තියෙන්නේ. සෞදී තියෙනවා, මෙහි තියෙනවා. ඉතින් ඉන්දියන් සාගරයට අවිල්ලා සබ්මැරින් එකක් ගහලා ගියා නම් ඇමරිකාව කොහෙද ඉන්දියාව කොහෙද? ඉතින් හිතන්නකෝ යාළගේ තියෙන ඒ යාළගේ තිබ්බ ගට් එක. හැබැයි පෙට්‍රෝ ඩොලර් කන්සෙප්ට් එක දැන් බිඳ වැටෙනවා. දැන් පෙට්‍රෝ ඩොලර් අයින් වෙනවා. ඇයි? බ්‍රික්ස් එක නිසා. බ්‍රික්ස් එක විතරක් නෙමෙයි. එහෙනම් අමුතු ගේමක් ගහනවා කවුද? අපි කතා කරන්නේ නේද රෂ්‍යා චයිනා එන්නේ නැහැ කියලා. රෂ්‍යා චයිනාට මේ ප්‍රශ්නේ මරු ඈ. ප්‍රශ්නේ මරු. දැන් ආයේ එකයි මේ යුද්ධය බලගාගනි. දෙන්න එකෙක් මේ ඉවරයක් වෙනවා අපිට බලන්න. මොකද මේ දෙකෙන් වෙන දේ තමයි US අනිවාර්යෙන් එක්සෝස්ට් වෙනවා. US sure and short එක්සෝස්ට් වෙනවා. ඔව් ගහලා අන්තිමට ගහන්න. ඒ කියන්නේ ඕක ඉතුරු වෙන්න මොකක්ද නැති වුණොත් එහෙම මම පස්සර කතා කරන්න තියලා මේක මම පැහැදිලි කරලා ඉන්නම්කෝ. ඇයි මේ කියලා? ලෝකයේ තෙල් වලින් වැඩි ප්‍රමාණයක් ගන්න කවුද? සාමාන්‍යයෙන් වැඩිම නිෂ්පාදන ප්‍රමාණයක් කරනවට තමයි චීනය දැනට. ඉස්සර තිබ්බේ ඇමරිකාවට තිබ්බේ අපි කියනවා මේ ගොඩක් වෙලාවට ඒගොල්ලෝ ආනයනය කරේ. එයාලා ආනයනය කරේ. බඩු ගෙනාපු කරේ. චීනය කරන්නේ නිෂ්පාදනය. නිෂ්පාදනය අපනයනය කරේ. ඒතර නිෂ්පාදනය කරන්නේ යාලා ෆැක්ටරිස් වල. ෆැක්ටරිස් බඩු ගෙනියන්න ඕනේ. යාලා තෙල් උගන. ඒ නිසා මේගොල්ලෝ ඉතා විශාල තෙල් ප්‍රමාණයක් ගන්නවා. සාමාන්‍යයෙන් කියනවා මේ කල්පට වලින් 90ක් විතර තෙල් ගන්න ඒක කියන්නේ එයාලා කියලා. එතකොට මේ කියන්නේ එතකොට එයාලා කියුවා අපි නෙවාලගේ වැඩිපුර තෙල් ගන්නේ අපිට යුවාන් වලින් ගන්න ඕනේ. මොකද චීනේ ඉන්නේ මිනිස්සු නිදාගෙන නෙමෙයිනේ. මේක චීනේ මිනිස්සු තියෙන්නේ බුද්ධිමත්. චීනේ ගෝ අපි ගන්න යුවාන් වලින්. දැන් අලුත් concept එකක් එනවා. මොකද්ද? පෙට්‍රෝ යුවාන්. පෙට්‍රෝ ඩොලර් වගේම පෙට්‍රෝ යුවාන් දැන් එනවා. එක්ක අපිට සිද්ධ වෙනවා යුවාන් වලින් ගන්න, එක්ක අපිට සිද්ධ වෙනවා ඩොලර් වලින් ගන්න. එතකොට ඔය තියෙන ඇමරිකාවේ තියෙන බලය බිඳ වැටෙනවා කියලාද ඔය කියන්නේ? ඇමරිකාවේ බලය තාම බිඳ වැටෙන්නේ නැහැ. මොකද පෙට්‍රෝ ඩොලර් concept එක තාම ශක්තිමත් 100%ක් බිඳ වැටීමක් අපි දකින්නේ නැහැ තාම. ඔවුනේ අපි දැන් මෙතන හිතුවොත් එහෙම පෙට්‍රෝ ඩොලර් concept එක වටේ තමයි ඇමරිකාවේ තියෙන ඔක්කොම හැදිලා තියෙන්නේ. කියන්නේ ඒගොල්ලෝගේ ඔය යුද නෞකා කියන්නේ මිලිටරි එක ඩිප්ලොමැසි එක ඊළඟට ඩෙවලොප්මන්ට් සේරම රඳාපවතිලා තින්නේ ඔය concept එකම තමයි මම හිතන්නේ. මම හිතන්නේ නෙමෙයි දැන් ඔප්පු වෙලා තියෙන විදියට. ඉතින් ඔය දැම්ම පෙට්‍රෝල් වල බිඳ වැටේ කියන එක නම්
100ක් අපිට විශ්වාස කරන්න පුළුවන් දෙයක්. මේක තව දුරටත් තව අවුරුදු 15ක් 60ක් වුණත් ඉදිරියට යන්න ඉඩ තියෙනවා. ඒක ඇමරිකාව ගන්න තීරණත් එක තමයි වෙන්නේ. හැබැයි අර ඉස්සරහට ලෝකය ගොඩක් වෙලාට පාලනය කරන්නේ මේ යුද්ධ ශක්තිය වැඩි වෙන එක නෙමෙයි. මෙතන වැඩි මිනිස්සු. එතනින් ගේම ගහන මිනිස්සු ගේම ගහනවා. එතකොට අපේ රට පොඩි ඇති. ඒ මිනිස්සුන්ගේ මෙතන මරුවෑ. එහෙම ගහපු මිනිස්සු ඉන්නවා. ඒ නිසා ඒ ගැන අපි පොඩ්ඩක් හිතන්නත් ඕනි. ඔය මම කියන්නේ 2014 නම් අපි දන්නේ නැහැ කියලා. අර කිවිසුම. කිවිසුම ගන්න අපි හැමෝම දන්නේ කෙනෙක්. මයිකල් බ්ලූම්බර්ග් කියලා. අපි දුවම ගොඩක් අය දන්නවා මයිකල් බ්ලූම්බර්ග් 2017. එයා දානවා RTI එකක්. RTI කියන්නේ අපේ මිනිස්සුන්ට වැදගත් නැහැ. right to information. අපේ මිනිස්සු ඒක හිතන්නේ නැහැ බට් හරි වැදගත් දෙයක්. එයා RTI එක දානවා 1974 ගහපු ඇග්‍රීමන්ට් එක දාන්න කියලා එළියට. එළියට දැම්මා තමයි ලෝකෙම දැනගන්නේ මොකද්ද මේ පෙට්‍රෝ ඩොලර් කන්සෙප්ට් එක කොහොමද මේ ගේම් එක වැදුනේ කියලා. සහ 2024 දී මේ කන්ට්‍රීස් කියනවා දැන් අපේ පෙට්‍රෝ ඩොලර්ස් ඇග්‍රීමන්ට් එක අවුරුදු 50ක් සපිරලා තියෙන්නේ. ඒ නිසා මේක ඉවරයි කියලා. ඉතින් ලොජිකලි මේකේ එහෙම වගන්තියක් සඳහන් වෙන්නේ නැහැ. මේක ඉවරයි කියලා වගන්තියක් සඳහන් වෙන්නේ නැහැ. නමුත් අර දැන් ගොඩක් කර රාජ්‍ය පාලනය කියන දේ ආණ්ඩුකරණය තුළට ඒ වලට විතන්වීමත් තුළින් සමහර විට මේක විදවැටීමක් දකින්නත් පුළුවන්. කොහොමත් අර ධනවාදයනේ ඔයක් වගේ කැපිටලිසම් යන්නේ කොන්ෆිඩන්ස් එක. ඇමරිකාව කියන්නේ එහෙම කැපිටලිසම් යන්නේ කොන්ෆිඩන්ස් එක. අපි හැමදාම කැපිටලිසම් තුළ ඇතුලේ තියෙන දේ තමයි අදට වඩා හෙට හොඳ වෙයි කියලා අපි යන්නේ. ඒක තමයි අපි ආයෝජනය කරන්නේ. අදට වඩා හෙට හොඳ වෙයි. එහෙම තියලා නැත්නම් ඉතින් හෙට කෙලවෙයි කියලා කවුද තියෙන සල්ලි දාන්නේ අර කස්සේ. ආයෙ ඉන්වෙස්ට් කරන්නේ නැහැ නේ. කැපිටලිසම් දුවන්නේ ඒක ඇතුලේ. කැපිටලිසම් කඩා වැටෙනවා කොන්ෆිඩන්ස්. හැබැයි මෙහෙමයි. කැපිටලිසම් ෆේල් නෑ. ලංකාව වගේ ගොඩක් ලංකාව ඊට පස්සේ කියුබාව වගේ රටවල් පොඩි රටවල් වලට මොලේ සුපිරි මිනිස්සු කියපු රටවල් ගොඩක් තේරුම් ගත්තේ නැති දෙයක් මේක. හැමදාම යුරෝපෙන් ගෙනාව කැපිටලිසම් ඇමරිකාවෙන් ගෙනාව කැපිටලිසම් මේ කැපිටලිසම් කියන එක චක්‍රයක් නේ. මේක කැඩෙනවා දැන් සමහර දැන්. හැබැයි ආයෙ පටන් ගන්නවා. ඒ ට්‍රැක් එක අපි හරියට අවබෝධ කරගත්තොත් අපිටත් පුළුවන් මේ සමහර විට ලොකු ආර්ථිකයකට උරුමකම් කියන්න. හරි. ඉතින් මේ ඔය යුද්ධේ තව අප්ඩේට් එකක් කතා කරගෙන આવොත් එහෙම මේ අපිට විතරක් නෙමෙයි ඒ රටවලටත් දැන් ප්‍රශ්න එනවා. කෑම. නේ. කෑම අර්බුදයක් කියනවා කියන්නේ මේ දැන් ගොඩක් විශේෂඥයෝ කියනවා මේ මාර්තු 20 වෙනකොට ගල්ෆ් රටවලට සම්පූර්ණයෙන්ම ආහාර අර්බුදයක් එයි කියලා. කෑමත් එක්ක වටින දේ මොකද්ද? කෑමත් එක්ක වටිනම දේ. EGP නම් කියන්න බෑ. EGP නේද කෑම එපා. EGP නේද කෑම එපා. සාමාන්‍ය වතුර. ඒ රටවල වතුර නෑනේ. සමහර විට ඉරාන ඊළඟ ටාගට් එක වෙන්න පුළුවන්. ඩිසල්නේෂන් පොයින්ට්ස්. ඒගොල්ලෝ ලුණු වතුර තමයි. හැබැයි එහෙම කළොත් ඒක කෙලින්ම හියුමන් රයිට්. හියුමන් රයිට්. යුද්ධයේදී සියල්ල ඒ කියන්නේ කිසිම දෙයක් නීති විරෝධී නෑ. එහෙම කියන එක හරිද? කියන එක වැරදි. කරොත් මොකද කියන්නේ? ආණ්ඩුව කරමුද? රිසෙට් කරමුද? මොකද කියන්නේ? ළමයි ගානක් මැරුණා රිසෙට් කරාද? ඇමරිකාවේ ටොමොහොක් එකක් ගිහිල්ලා වැදුනා ඉස්කෝලේකට. 30 ගානක් මැරුණා. ඒක එලිපිට පේනවා මේක ඇමරිකාවේ වැරද්දක්. කිසිම දෙයක් කරන්න බෑ යුද්ධය කියන්නේ යුද්ධය විතරයි. මම අර එදත් කිව්වා මේවා කොලැටරල් ඩැමේජ් විතර ඒගොල්ලෝ බදකින්නේ. හැබැයි විඳවන්නේ මිනිස්සු. විඳවන්නේ මිනිස්සු. එතකොට මේ ඔය ගොඩක් වෙලාවට ඩිසල්නේෂන් පොයින්ට්ස් ටාගට් කරොත් තව ප්‍රශ්නයක් එනවා. ඒ තමයි ඩිසල්නේෂන් පොයින්ට්ස් හැම වෙලෙම කපල් කරලා තියෙන්නේ පවර් ප්ලාන්ට්ස් එක්ක. ඒතකොට ඩිසල්නේෂන් පොයින්ට් එකට ගහනවා කියන්නේ පවර් ප්ලාන්ට් එකකට පදිනවා. ඒ වුණොත් ඒගොල්ලන්ට තියෙන බලය වුණත් නැති වෙන්න ඉඩ තියෙනවා. ඔය පෙට්‍රෝල් කන්සෙප්ට් එක ඉදිරියේදී බිඳ වැටේ කියන ලොකු ලොජික් එකක් ඇවිල්ලා තියෙනවා මේකත්. දැන් අරාබිය පිළි අරගෙන ඉවරයි. ඇමරිකාවට අපි ආරක්ෂා කරන්න බෑ. ඇමරිකාව කරපු දෙයක් නැහැනේ. ඇමරිකාව මිනිස්සු කාල මොනවද කරේ? බලන් ඉතින් ඇමරිකාව කරලා තියෙන හැම එකටම එලි ගහලා ඒක සවුත්තු කරපු එකනේ. ඒ කියන්නේ දැන් අර අයියා කතා කරපු කියුබාවත් බැලුවම දැන් කියුබාවත් අන්තසරණ වෙලා තියෙන්නේ. ඒ කියන්නේ ඒගොල්ලෝ අන්තසරණ වෙලා. කියුබාවෙත් දැන් කවුද ඉන්නේ ගිහිල්ලා? ඇමරිකාව. ඒක තමයි මම කියන්නේ. කියුබාවෙත් දැන් පවර් ප්ලාන්ට් ටික ඔක්කොම ෂට් ඩවුන් වෙලා තියෙනවා. එයාලා කියනවා දැන් කියුබාවට අන්ධකාරයේ ගිලී ඉන්න තත්ත්වෙට වැටලා තියෙන්නේ කියලා.
එතකොට ට්‍රම්ප් කියලා තියෙනවා මේ මාත් එක අතකින් සම්බන්ධ වුණා කියුබාව ආක්‍රමණය කරන්න. ඒකට තියෙන පැසසුම් මටත් හම්බෙයි කියලා මම හිතනවා. බලන්න මහත් ට්‍රම්ප් කියන්නේ මහත් ෆැක්කාරයෙක් ඔය දැන්. අර අනේ අනයකා යනවා පොරහක් බින්දගෙන. තව අවුරුදු කීය තව 2යි 3යි. දැන් හරිද? ඒත් එක්කම ඔය මේ ඇමරිකාවෙන් රකින්න පොරොන්දු වෙච්ච රටවල් ගොඩයි. ඒ දකුණු කොරියාවත් එහෙම ගන්නේ. දැන් දකුණු කොරියාව හොගාලා වෙවුලනවා. ඇයි? උතුරු කොරියාවට දැන් කෙලිම සියෝල් අලනවා නම් කේක් කෝක්. ඇයි? බර ගානක් වියදම් කරලා තාඩ් සෙට් එක ගිහින් හයි කරලා තිබ්බේ කොහෙද? දකුණු කොරියාවේ. අන්න ගලෝගෙන අරන් එනවා බහුව. ගලෝගෙන එනවා අර ඊශ්‍රායලයේ හයි කරන්න. අරාබිය හයි කරන්න. දැන් හෙට අනිද්දර සමහරට නිවුස් එකක් එන්න ඉඩ තියෙනවා. උතුරු කොරියාව විසින් දකුණු කොරියාව ආක්‍රමණය කරා. දැන් උතුරු කොරියාවත් මරු ඈ. දැන් අර හෙට තාඩ් එක ගලෝගෙන එනවා. අර බැලිස්ටික් මිසයිල් ටෙස්ට් කරනවා බීච් එකට වෙලා. දැන් නිකන් අර දකුණු කොරියාවේ ජනාධිපතිට හීන් දාඩිය දානවේදී අරහෙන් එක සද්දයක් ඇහෙනකොට අර තාඩ් එකක් ගියා. අර මිසයිලයක් කොයි වෙලේ ඇවිල්ලා මේ ජනාධිපති මන්දිරය ඉස්සරහට පාත් වෙයිද දන්නේ නැහැ කියන එකත් හිතනවා ඇති. ඒ කියන්නේ අර සෙල්ලමඩ කරන එකක් කොහේ ගිහිල්ලා වැරදිලා හරි වැදුනොත් එහෙම අර නිකන් උඩට ඇව්වට පස්සේ කොල්ල ගන්නද දැක්කද අලුත් බඩු උඩ ගියා ඈ. මාව සෙල්ලමට ගන්න අර ගොල්ලෝ මං තරහයි ඒ වුණාට මං තනියෙන් සෙල්ලම් කරනවා. ඔව් උඹලට ගහනවා ඈ. හරිද? ගහන්නද පොඩ්ඩක්. දැන් ඇවිල්ලා ගහලා දුවලා යන්නද? දැන් එහෙම එකේ ඉන්නේ කොහමද දැන් ඇසිමෙට්‍රිකල් බෝ එකක් නේ යන්නේ. ඔව්. බලය අවියා විදිහට තාම දෙපැත්තම සමාන නෑ. ඒවත් එක්ක ලොකු ඇසිමෙට්‍රිකල් බෝ එකක් යන්නේ. ඔයා මේ කිව්වනේ මේ කුවේටේ ආක්‍රමණය කරාගෙන. දැන් ඇත්තටම ඇමරිකාව බලාපොරොත්තු වෙච්ච දේ උනේ නෑ. ඇමරිකාවට අවශ්‍ය උනේ කොහොම හරි මේ ඉරානයේ ඇතුලෙන් ජන අරගලය නිර්මාණය කරන්න. ඒක උන්නේ නැහැ. ඒක ඉතින් වෙන්නේ කොහොමද? මම දන්නේ ඇත්තටම මේක මේ කියන්නේ මට සමහර විට පේන දේ වැරදිද නැත්තම් මේ අපි හිතන්නේ නැද්ද මෙහෙමනේ. අපි ගත්තොත් ඕනම රටක ජන අරගලයක් නිර්මාණය වෙන්නේ කාගෙන්ද? ගමේ ඉන්න මිනිස්සුන්ගෙන්. ගමේ ඉන්න මිනිස්සුන්ට නෑ අවංකවම ඔයා හිතන්න ගමේ ඉන්න මිනිස්සුන්ට කන්න බොන්න කියන ලොකු දේවල් අවශ්‍යතාව නැහැ. ඒ මිනිස්සු කන්න බොන්න ටික ගමේ හදාගෙන තියෙනවා. ට්‍රාන්ස්පෝර්ට් කියන දේ ලොකු දැන්වේ පයින් යන්න පුළුවන්. අපිට තමයි අඩි 10ට පික්මී හොයන්නේ. ඇත්තටම ගමේ මිනිස්සුන්ට ප්‍රශ්නයක් නැහැ. මිනිස්සුන්ට ඕන දේවල් ඒ මිනිස්සුන්ගේ වටපිටාව මේ මිනිස්සු හදාගෙන තියෙනවා. ඉතින් ඒකත් එක්ක ඇමරිකාවෙන් කොහෙටද ගහන්නේ ඉරානේ? ටවුන් වලට, හොස්පිටල් වලට, ස්කූල් වලටත් ගහනවා ඇස්සේ. ඒක මං හිතන්නේ මෙහෙමයි. දැන් ඕනම දැන් අපේ ලංකාවේ වුණත් බලන්න කොළඹට මොකක් හරි ප්‍රශ්නයක් වුණොත් වැඩිම බලපාන්නේ කොතනද කියලා තේරෙනවනේ. දැන් මේ වෙලාවේ ලොකුම වාහන ටික තියෙන්නේ කොළඹනේ. එතකොට කොළඹට කියන්නේ ප්‍රධාන නගර කරලා ඉලක්ක කරලා ගැහුවම ඊට පස්සේ එතනින් එහාට තියෙන අර කනෙක්ෂන්ස් ටික බිඳ වැටෙනවා. දැන් මෙහෙමනේ. එතනදි වෙන්නේ රටාඩ පණ වෙන එකනේ. අපිට ඕනි අප්‍රයිසිං එකක් නා. අපි නගරේ ඉන්න මිනිස්සුන්ට ගම් වලටම පනලා දැම්මට පස්සේ අප්‍රයිසිං එකක් වෙයිද? එතකොට නගරින් එක්කෙනාට හිතෙන්නේ නැද්ද? නගරින් එක්කෙනාට හිතෙන්නේ නැද්ද? යකෝ මම මෙහෙම හිටපු එකක් ඇයි මෙහි යුද්ධයන් නිසා මේ වෙලා නෑ දැන් මෙහෙම දෙයක් තියෙනවනේ. අපි මේන්ලි එතනට නම් අටැක් කරන්න ටවුන් එකට නම්. ටවුන් එකේ ඉන්න මිනිහා ටවුන් එක දාලා යනවනේ. මොකද අරගල කරන්න කලිනුත් ජීවත් වෙලා ඉන්න බෑ. අරගලයක් කරන්න ගිහින් අර මිසයිලයක් ඔළුවේ පාත් වුණොත් එහෙම අරගලෙත් නෑ ජීවිතෙත් නෑ. හැබැයි ටැක්ටිකලි සමහරවිට යාළුවා ඊට වඩා දැන් අපේ රටේ අරගලය අපි දැක්කනේ. කොහෙටවත් බෝම්බ මිසයිල් ගැහුවේ නෑ. නෑ. කරන්ට් එක නැති වුණා, තෙල් ටික නැති වුණා. ආයෙත් අරගලේ. සාමාන්‍ය ඊට වඩා ටැක්ටිකල් ඔප්ෂන් එකකට යන්න තිබ්බා මෙයාට. මට හිතෙනවා ඈ. ඔය ඔයා සදාම් හුසේන් ගැන කිව්වනේ. ඔතනත් මේ පාර කෑවා සුපිරි ලණුවක් ඇමරිකාවේ. ඒ කියන්නේ ඔය සදාම් හුසේන්ගේ සිද්ධියේදීත් මේ කුර්දිලා උදව්වට ගත්තා. දැන් මේ පාරත් බලාපොරොත්තු උනේ ඉරානයේ මිනිස්සු ටික නැත්තම් අපි කුර්දිලාව හරි බලොක්ලාව හරි දාලා ගහමු. කුර්දිලටත් වෙපන්ස් දුන්නා, බලොක්ලට සපෝට් එක දුන්නා ගහමු කියලා. කුර්දිලට ඔය සදාම් හුසේන්ගේ සීන් එකේදී සදාම් හුසේන් එක්ක ජොයින් වුණා ඇමරිකාවත් එක්ක ජොයින් වුණා කුර්දිලා ඇමරිකන් අයගේ වෙපන්ස් එක අරගෙන අන්න ඔය එක පටන් ගත්තා. කුවේට් ආගේ ඔය ගලව ගත්තනේ. කුවේට් ගලව ගන්නවත් එක්කම ඇමරිකන් හමුදා විද්‍රෝ වුණා. ඇමරිකන් හමුදා විද්‍රෝ වෙච්ච ගමන් සදාම් හුසේන් දීලා ඇරියා කුර්දිලට ආයේ උන් හිටි තැන් නැති වෙන්න. එදායින් පස්සේ කුර්දිලා ඇමරිකාවේ ලනු කන්නේ. හැබැයි ඇමරිකාවේ ඊශ්‍රායල් ලනු කෑවා.
දැන් කාලේ ඉන්නේ දැන් මොකක්වත් දැන් කරගන්න අරක බැහැ. දිරව ගන්න බැරි ඉතින් කාලේ ඉන්නේ කියන්නේ දැන් ට්‍රම්ප් කියනවා මම කම්පැනියටපත් වුණා කියලා ඉරානේ මෙහෙම ගහයි කියලා හිතුවේ නැහැලු. කියන්නේ එයා හිතුවේ ඉරානේ අපේ කට්ටයක් කියලා තිබ්බනේ ගහයි කියලා හිතුවා මෙහෙම ගහයි කියලා දන්නේ නැහැ. ඇත්තරම ඒ කියන්නේ ට්‍රම්ප්ගේ කටින් මෙහෙම පිට වෙනවා නම් දැන් ඉරානෙට මෙච්චර බලයක් තියෙනවා කියන්නේ එයාලා හිතන් හිටියේ ඉරානට මෙහෙම දවස් දෙකකින් තුනෙන් විතර ගාලා ඉවර කරන්න පුළුවන් කියලා. හැබැයි දැන් කියනවා එහෙම බැහැලු. දැන් කියන ලොකු ප්‍රශ්නයක් වෙලා තියෙනවා. දැන් මේක නතර කරන්න විදියක් නැහැලු. එයාලා යාළු වෙන්න ඉන්නෙත් නැහැලු. තරහ වෙන්න ඉන්නෙත් නැහැලු. කතා කරන්නෙත් නැහැලු. දැන් මේක ඉවර වෙනකම් ඉන්න ඕනලු. දැන් බැරි වෙලාවත් ඔය නිකම්ම ඉවර වෙනකම් හිටියොත් එහෙම අනිත් මිනිස්සුන්ට මොකද වෙන්නේ? ඒක ලොකු ඉෂුව එක. දැන් ඉරානි ඉලක්ක කරලා ඇමරිකාව විසින් ඉලක්ක 7000කට වැඩිය ගහලා තියෙනවා. කියන්නේ එතකොට මේක කෙලින්ම ජන සංහාරයක්. කියන්නේ තවන් පිට රටක ඉන්න තමන්ට අයිති නැති දේශ සීමාවක ඉඳගෙන අනිත් රටකට මෙහෙම පහර එල්ල කරනවා කියලා කියන්නේ තනි කරව වැරදි වැඩක්. වැරදි වැඩක්. මේකේ මිනිස්සු මැරෙනවා, ළමයි මැරෙනවා. කියන්නේ තව ජෙනරේෂන් එකක් ඉස්සරහට එන්න තියෙන එක මුළු මුනින්ම නතර කරලා දානවා වගේ කන්නේ මේ වෙන්නේ. කියන්නේ දැන් ওই පොඩි අය මැරුණට පස්සේ ඊළඟට කවුද එන්නේ ඉන්නේ? ඔය ලොකු අය නැති වුණාට පස්සේ ඔය දැන් ඉන්න ප්‍රධාන හිතන්නකෝ එකක් ගිහිල්ලා වැදිලා පාර්ලිමේන්තු එකේ ඉන්න කට්ටිය කවුරු හරි නැති වුණොත් ඊළඟට එන්න කවුද ඉන්නේ? ලංකාවේද? හරි ආසයි නේ ලංකාවේ පාර්ලිමේන්තු එකට. පිස්සුද? ඇවිදින පුස්තකාල ටික. මං කයි බය වුණේ එකපාරට. ලංකාව නම් එපා ඈ. එපානේ. එපා. වගේ අයනේ. මට කියපු එක තම දුන්නා ආයෙක කියපු එක. අපි එහෙමත් නොවෙන්න කියලා වාර්තනා කරමු නැත්තම් ලංකාවට ලොකු මොකක්ද ඒකට කියන්නේ? අමාරුවක ලංකාවට මොකුත් ලොකු නෙමෙයි පොඩි නෙමෙයි නිකන්වත් එපා. නිකන්වත් එපා. සරල ළඟින් යන්නවත් එපා. ළඟින් ගියොත් තරහයි. ළඟින් ගියොත් තරහයි. කරුණා කරලා එපා. එපා. ආදරෙන් කියනවා එපා. හිතන්නවත් එපා. මේ දැන් ඔය පැත්තෙන් ඔය විදිහට වැඩේ යනකොට අර අපි කලින් කතා කරන්නේ රට පොඩි වුණාට මෙතන තිබ්බනම් මරු කියන එක. ඔව් ඇත්තටම. මොලේ තිබ්බනම් ගේමක් ගහන්න බැරි නෑ පුළුවන්. දැන් ඇමරිකාව පොඩ්ඩක් දඟලනවා වැඩි. ඒකම හැමතැනම දැන් ඔය වගේ ඇෆ්ගනිස්තානේ ඉරාකේ දැන් කියුබාව ඊගාවට සමහරට බ්‍රසීලේ බය වෙලා ඉන්නේ. බ්‍රසීලේ තෝගා දඟලනවා. එතකොට ඔය වගේ රටවල් ගොඩක් මෙයා ගිහිල්ලා එක එක දේවල් කරලා ආවා. වියට්නාමේ අනම්මන කියන අර ලෝකයේ තියෙන නිකන් අර චණ්ඩි ලෙවල් එකට ඇමරිකාව ඇවිල්ලානේ. දැන් මේකට ඇත්තටම ඇක්ෂන් එකක් ඕනේ නැද්ද? ඒ කියන්නේ මං අහන්නේ ජෙන් Z එක විදියට. ඔයාලට හිතෙන්නේ නැද්ද අපේ රටේ නායකත්වයක් මේ වෙලාවේ මේවට විරුද්ධ කියන්නේ ගිහිල්ලා මේ ප්‍රසිද්ධිය ගෙමිල්ලන්න නෙමෙයි අඩෝ ට්‍රම්ප් බෑපන් එළියට ගහනවා කියලා අර එළියට ගිහින් මේ වයිට් හවුස් එකේ ඉස්සරහට ගිහිල්ලා ට්‍රම්ප් කියලා කෑ ගන්න නෙමෙයි මං කියන්නේ. අර මෙහි කාලයක් කෑ ගැහුවා වගේද? රයිට් මං කියන්නේ මේ එන්නේ එළියට කියලා අපි මේ කියන්නේ දැන් ඊට කලින් ලොකු යුද්ධ තිබ්බා. කියන්නේ ලොකු යුද්ධ තිබ්බා. ඔව්. චීනය සහ ඉන්දියාව ගහගත්තා. ඒ වෙලාවේ ශ්‍රී ලංකාව මැදිහත් වුණා. ඇත්තටම වෙලා මේ ප්‍රශ්න විසඳුවා. ඇයි අපිට මේ වෙලාවේ බැරිද? මේ වගේ මොකක්ද ඇලයන්ස් එකක් හදාගන්න. මොකද අපි පරිස්සම් වෙන්න ඕනේ. දැන් බලන්නකෝ අරහේ අලි ගහ ගන්නවා. අපි තැලෙනවා. නේ? එතකොට ඒකට මං කියන්නේ දැන් අයියා අහන්න ජෙන්සි ඔපිනියන් එකනේ. දැන් මට නම් හිතන දේ එහෙම එක්කෙනෙක් එළියට එන්න ඕනේ. කියන්නේ අපේ ලංකාවේ නායකත්වයක් එතෙන්ට ගිහිල්ලා කතා කරන්න ඕනේ. මේ මෙහෙම ප්‍රශ්න තියෙනවා. ඔයාලට විතරක් නෙමෙයි අපිටත් දැනෙනවා කියලා. හැබැයි කියන එක පැහැදිලි ඉංග්‍රීසියෙන් කියවෙන්නත් ඕනේ. එහෙම එකකුත් තියෙනවා. කියන එක මේ ආණ්ඩුව හරහා යනවා නම් actually big කුච්චන් එහෙමත් එක්ක ඒක අර පැහැදිලි ඉංග්‍රීසියෙන් හොඳට කියවෙන්න නැත්නම් එහෙම අමාරු කරනවානේ. ඇත්තටම අමාරු වෙනවා මිනිස්සුන්ට තේරුම් නැත්නම් එහෙම ගොඩක් පැහැදිලිව එක කියන්න වෙනවා. ඊට නැත්නම් ඊට සැර වෙහෙන අර අහ කියන මිසයිල් එකක් මේ උඩින් ගියොත් වෙන විදිහකට කියවුනොත් සමහරට ඒතර මාර්තු 10ට අලුත් ලෝක සිතියමක් රිලීස් වෙනවා. ඉන්දියාවට මුකුත් නැහැ. මොකුත් නැහැ. කිසිම දෙයක් නැහැ. ලංකාව ළඟින් ගියත් ඇති. ඉතින් මේ ඔය ඒ කියන්නේ මම කලින් කිව්වේ බ්‍රසීලෙත් බය වෙලා නිසා බ්‍රසීලෙත් සිකියුරිටි කවුන්සිල් එකක් හදන්න උත්සාහ කරනවා කියලා කියනවා. මොකද කියුබාවේ ආක්‍රමණයෙන් පස්සේ දැන් ඒගොල්ලෝ බලාපොරොත්තු වෙනවා කියලා අලුත් එයාලටත් බොහෝ දුරට එයි කියලා රියෝ ජනයිරෝ තමයි ගාව ටාගට් එක කියලා බලාපොරොත්තුවක් තියෙනවා. ඒ නිසා සිකියුරිටි කවුන්සිල් එකක් හදන්න බලාපොරොත්තු වෙනවා කියලා. ඉතින් මේ වෙලාවේ අපිට බැරිද කලාපීය වශයෙන් රටවල් වගේ විදිහට එකතු වෙලා අපේ සාක්ෂික තියෙනවනේ. සාක්ෂික පොඩ්ඩක් ඇක්ටිව් මදිනේ.
ලොකු දෙයක් සාක්‍ය කියන මෙහෙම ඇක්ටිව් කියන දැන් ඉතින් ඔන්න දැන් අපිට ගියයි අර වැඩේ කරා සාක්‍යකෙන් ඕගොල්ලෝ දැක්කේ නැද්ද සාක්‍යය වැඩ කරනවා නෑ කියනවා නෙවෙයි මං කියන්නේ සාක්‍යක කොහොමද අපි සාක්‍යල ශක්තිමත් කියලා පෙන්නලා තියෙන්නේ මේ අවුරුද්දකට පාරක් මේ ලොකු එක්සිබිෂන් එකක් තියෙන එකවත් ලොකු මේ ගෙට් ටුගෙදර් එකක් දා ජනාධිපතිට පොඩි චූට්නයක් දෙන එකවත් නෙවෙයි අපි රීජනල් කෝපරේෂන් තුලින් කොහොමද මේ දේවල් ජය ගන්න රයිට් ඒ දේවල් තමයි ඉතින් අපිට වැදගත් වෙන්නේ ඉස්සරහට රටක් විදිහට ඉස්සරහට යනකොට මේ ඔය එතම මේ නිකන් හිතුන්නේ නැද්ද ඇයි ඉන්දියාව වැඩි දඟලන්නේ කෑ ගහන්නේ නැහැ නේ ඇමරිකාවත් එක්ක ගෙමිල්ලන්නේ නැහැ නේ කෙලිම ඉන්දියාවට කිව්වනේ දවස් 30ක් දෙන්නම් රුසියාවෙන් තෙල් ගන්න දවස් 30යි දැන් එතකොට ඉන්දියාව තනි රටක් නෙමෙයිද කියන්නේ ඉන්දියාව ඇමරිකාවේ ප්‍රාන්තයක් එහෙම නැත්නම් ඉන්දියාව කන්නේ බොන්නේ ඇමරිකාවෙන්ද රටකට කෝ තියෙන එයාලගේ ස්වාධීනත්වය ඒක නෑනේ දැන් ඉන්දියාව මේ වෙලාවේ සද්ද නැතුව ඉන්නේ එයාලගේ වාසියට පුටින් කරන දේම තමයි මෝදි කරන්නේ ඇයි ඇමරිකාවේ මේ වෙනකොට තියෙන ලොකුම තෙල් පිරිපහදුව හදන්නේ කවුද රිලයන්ස් එක කාගේද රිලයන්ස් ඉන්දියාව පුම් බලගදි ඔක්කොම යාළුවල් හැමෝම යාළුවෝ එකට කාලා යම් කිසි දෙයක් අර අපිට ඉතින් බලන් ඉන්න තමයි තියෙන්නේ බලන් ඉන්න විතරමයි අර නෙලා ගන්නමට නොහැකිව්වද අත්හැරීම නොවේවේරමය වගේ අපිත් නිකන් අර බලාගෙන ඉන්නවා එක්ක ගිහිල්ලා හේතු වෙන්න වෙනවා මේ වෙලාවේ කාට හරි තෙල් ටිකක් වත් නැති වෙනවා එක්ක රශියා එක්ක හේතු වෙන්න ඕනේ එක්ක චයිනා එක්ක හේතු වෙන්න ඕනේ නැත්නම් එක්ක ඕන එකක් වෙන්න කියලා ඇමරිකාවත් එක්ක හේතු වෙන්න ඕනේ බලන්දීමත් ප්‍රේමයක් කියනවනේ ඔය ඒ කියන්නේ ඔය මටවත් හරි පුදුමේ තමයි මාකෝ රූබියෝ එකපාරක් මොනිච් වලට ගියපු වෙලාවක කියනවා freedom fighters are enemies of westernization කියලා. ඒ කියන්නේ western civilization. westernization නෙවෙයි western civilization. ඒ කියන්නේ බටහිර සමාජයේ හතුරු තමයි මේ නිදහස් වෙනුවෙන් සටන් කරපු මිනිස්සු. කවුද ඔයගොල්ලෝ නිදහස් වෙනුවෙන් සටන් කරේ? නිකන් නම් මොනවාද? මහත්මා ගාන්ධි. ජවහර්ලාල් නීරු. ඇත්තටම ඉන්දියාවට රිදෙන්නේ නැද්ද? අපිට රිදෙන්නේ නැද්ද? අපිත් නිදහස් වෙනුවෙන් අපේ නිදහස වෙනුවෙන් සටන් කරපු අපේ නිදහසේ පියා කියලා හඳුන්වන මිනිස්සු තව ඉන්න අපේ ලෙජෙන්ඩරි කියලා හඳුන්වන මිනිස්සු මේවට අදාළ නැද්ද? ඇයි මේක රිදෙන්නේ නැත්තේ? ඇයි අපි කලාපයක් විදිහට ඉස්සරහට එන්න බය? එහෙම නැත්තම් ඇමරිකාව ඉන්දියාව මේ වෙලාවේ වාසි ගන්නවනේ කොහොම හරි. එතකොට අපිට තියෙන නායකත්වයේ දුර්වලකමක් ගැටලුවක් කොන්ට්‍රවර්සි එකක් අහන්න හොඳ ප්‍රශ්නයක් මේ නායකත්වයේ දුර්වලකමක්ද මේ ඉදිරියට යන්නේ නැති එක ඩිස්කෂන්ස් මොනවා හරි යනවද දන්නේ නැහැ මෙහෙමයි යටින් වැඩේ ගහන්න යනවා අර කෝල් කරලත් දන්නේ නැහැ එක පාරකුත් කෝල් කරලා ගොඩක් දේවල් කරා ඒ වගේ මේකත් එක කෝල් එකකින් ඔක්කොම විශ්වාස නැද්ද අන්තිම මොහොත වෙනකම් කියන්න බෑනේ දැන් මේ වෙනකොට මේ වෙනකොට නම් පෑන් පාරවල් කීපයක්ම ගහලා ඉවර වෙන්න ඕනේ නෑ එහෙම ඒ පෑන ලියවෙන්නේ නැහැ අන්න ඒක තාම එකේ දැන්ගල් ලියලා ටෙස්ට් කරනවා තාම ටෙස්ට් කරනවා තාම හැබැයි ලියවෙන්නේ නැහැ ඒ පෑනනේ මේ ඉතින් ඔය තෙල් තත්ත්වෙත් කොහොමයි ලංකාව පැත්තට දැන් අපි ආපහු චුට්ටක් ආවොත් නේ තෙල් වල මිල වැඩි වුණා තව එකක් කියන්නේ ගංගාඩෙන් ඉස්සෙල්ලා සී ජින්පින් එක්ක හමුවක් දාගෙන තියෙනවලු ට්‍රම්ප් ඒක මාසෙකින් කල් ගිහිල්ලා කියන්නේ අපිට තව නිවුස් එකක් බලන්න තව මාසයක් ඉන්න වෙනවා එතකොට මොන වෙලා තියෙද්ද දන්නෙත් නැහැ ඒක මේ නිකමට මතක් කරේ මේ කියන්නේ චීන ජනාධිපති සහ ඇමරිකානු ජනාධිපති අතර සුහද හමුවක් කියන්නේ ඒගොල්ලොන්ගේ ඩ්‍රින්ක් එකක් දාන්න පොඩි ඩ්‍රින්ක් එකක් දාන්න වෙන්නේ නැති ඩ්‍රින්ක් එකක් දානකොට වඩා මං හිතන්නේ ඒක මේ දේශපාලනික වශයෙන් වෙනස් වෙන හමුවක් වෙයි මොකද එයාලා කිප පාරක් හමු වෙච්ච හැම වෙලාවෙම යම්කිසි අලුත් තොරතුරක් අලුත් ක්‍රියාමාර්ගයක් එයාලා අරගෙන තිබ්බ ඒ නිසා මේ වෙලාවේ සොදුසු නෑ කියලා තියෙනවා හමුවීම ඒ හමුවීම තව මාසෙකින් කල් ගිහිල්ලා මොන හරි දේවල්ට කෙලියට එයිනේ තෙල් වලවත් අපි වෙනස් වෙන දේවල් අපිට ඉදිරියට ඒවි මේ දැන් ලංකාවට තෙල් ටික ආවම තෙල් වල මිල වැඩි වුණානේ අපිට ගිය පාර වල කතා කරන්න තුන්නේ සාධාරණද තර්කයක් තියෙනවද මොන හරි
වැඩි වුණා අවුලක් නැහැ. ඇති වුණා අවුලක් තියෙනවා නැත්තේවත් තියෙනවා. නේනවා. නෑ දැන් යාලා කිව්වනේ මේ අර අපි බදු ගහනවා අපි නෙමෙයි මොලි මම නෙමෙයි බදු ගහන්නේ මේ බදු වලින් අඩු කරන්න පුළුවන් කියලා කිව්වනේ තෙල් එක එන්නේ මෙන්න මේ ගානට කියලා නැවෙන් බාන ගානක් කිව්වා. ඒ බාන ගානට වඩා තියෙන එකතු වෙන බදු ගානක් කිව්වා. ඇයි ඒක අපිට දෙන්න බැරිත් කියලා අහුවනේ විපක්ෂ ඉන්නකොට. එතකොට මෙහෙමයි ඉතින් අර සමහර දේවල් තියෙනවා කියනකොට එහෙමයි කරනකොට එහෙමයි දුක හිතෙනවා සිටුවේෂන් සිටුවේෂන් එකට ආවම එහෙමයි කියලා. අවස්ථාව අනුව වෙනස් වෙනවා. ඉතින් මේ අයියට මොකද හිතෙන්නේ දැන් බදු වලින් අඩු කරලා ඇත්තටම ගානක් දෙන්න පුළුවන්ද එහෙම? ඒ කියන්නේ මේ දැන් 300 පැනලා තියෙන්නේ. ඒ කියන්නේ මෙහෙම දෙයක් තියෙනවා. සාමාන්‍ය ලංකාවේ තෙල් අපි රෆ්ලි ගත්තොත් 30ක් 40ක් මිල තීරණය වෙන්නේ බදු මත. ඒ 30 40 වල දෙනවා 18ක වැට් එකක්. රයිට්. එතකොට ඊයේ ජනාධිපතිතුමත් කිව්වා මේ පාර අපි එහෙම කරේ නැත්නම් ඊගාව පාර අපි එකකින් කරගෙන අපි කියනවා දැන් මේක හදාගන්න පොඩි බෆර් එකක්. මේක බෆර් එකක් කියලා. මේක මම හිතන්නේ මේ විපක්ෂයේ හර්ෂද සිල්වත් මේ ගැන කතා කරා. බෆර් එකක් කියලා හදාගන්න. ඒ කියන්නේ තෙල් මිල යම් කිසි කියන්නේ අපේ මිලක් යම් කිසි දෙයක මිලක් වැඩි වුණාට පස්සේ අඩුවීමක් වෙනවද? ඒ කියන්නේ සාමාන්‍යයෙන් වෙනවයි හරි කලාතුරකින් එක උනා දැන් 50කින් වැඩි වුණා නම් 5කින් අඩු වෙයි. ඒ වගේ වෙන්නේ. ඒතර මේ බෆර් එකක් හදාගන්නවා. මේ බෆර් එක හදාගන්නවා කියලා කියන්නේ මිල යම් කිසි ප්‍රමාණයකින් වැඩි වුණා. එතකොට ඒක පවත්වාගෙන යනවා දිගටම. හැබැයි ලෝක වෙළඳ පොලේ යන තෙල් මිල අඩු වුණා කියලා හිතන්නකෝ. එතකොට දැන් අර මිලදී ගන්න අතර පොඩි දැන් ලාභයේ වැඩිවීමක් වෙලා තියෙනවනේ. ඒ ලාභය මේගොල්ලෝ එකතු කරගන්නවා. බෆර් එක කියලා. මේ ලාභය තියාගන්නවා. අපිට දෙනවා. අපිට දෙන්නේ නැහැ. ඒක මහ බැංකුවේ තියාගන්නවා. අපිට දෙන්න කොමෝනේ. එහෙම බෑ. එහෙම හැමදේම හැම කෙනාටම ලැබෙන්නේ නැහැ. එහෙම. ඔව්. ඒ අපි හරි අසරණ වෙනවානේ. බලන්න වියදම් කොච්චරද කියලා. කන්න ගියාම වියදම. බොන්න ගියාම වියදම. බොන්න එපා. බොන්න කියන්නේ මං අදහස් කරේ ඒක නෙවෙයි. රයිට්. එතකොට මේ බෆර් ප්‍රවාහනේ වියදම. ඒ හැමෝම එක දැන් එක පුද්ගල ආදායමත් වැඩි වෙලා තියෙනවානේ. ඔව්. අපේ උද්දමනෙත් එක්ක ඒ හැමදේමත් එක්ක බැලුවම අයි කියන්නේ මිනිහෙක්ට හම්බෙන ආදායමින් දැන් එයාගේ අවශ්‍යතා සපුරා ගන්න බැරි වෙලා තියෙන තත්ත්වයට ඇවිල්ලා තියෙනවානේ. එතකොට දැන් ඔය සහනේවා කියන විදිහට දැන් ඔය බෆර් එක හදාගත්තට පස්සේ ඒක මහ බැංකුව ඉතුරු වෙලා තියෙනවා නම් ඒක කොහොමද මිනිස්සුන්ට දෙන්නේ? දැන් ඒ දවස්වල කිව්වා මොනවාද ඒගොල්ලෝ මේ බදු වැඩි කරන්නේ නැවත මිනිස්සුන්ට දෙන්න කියලා. ඉතින් එහෙම නැතුව ඉතින් බඩු ටික අඩු කරා නම් මේ මිනිස්සුන්ට ආයේ ඒක ආයේ දෙන්න දෙයක් නැහැ නේ. දැන් මෙහෙමයි. ඇත්තටම දේවල් කීපයක් තියෙනවා මෙතනදී කතා කරන. කියන්නේ අපි මොනවා වුණත් ආණ්ඩුව විවේචනය කරනවා වගේම ආණ්ඩුවේ යම්කිසි දැන් අපි දකින්න දේවල් අපි අවුලක් නැහැ කියන එක අවුලක් නැහැ කියන්න ඕනේ. දැන් මෙතනදී එක පොඩි ගැටලුවක් ආවා. අපිට ඒ කියන්නේ ඇත්තටම මේක අපි මුලදී දැක්කේ ෂොක් එකක් විදියට. ඒ කියන්නේ යුද්ධයක් කියන්නේ ෂොක් එකක් කාලයක් එක දිගට යන්නේ නැහැ. හැබැයි ඉතින් දන්නේ ඇෆ්ගනිස්තාන යුද්ධය අවුරුදු 20ක් ගියා. මේ යුද්ධය සමහර අවුරුදු 30ක් යන විතර 40ක් යන විතර තියෙනවා. අපි දන්නේ නැහැ. අපිට දැන් පේන්නේ නිකන් ජනාධිපති ට්‍රම්ප් කියන විදිහට මාසයක් දෙකයි. එහෙම වුණත් මේක ටෙම්පරරි ෂොක් එකක්. එහෙම වුණා නම් ඔන්න පුළුවන් මේ බෆර් එක ඩිප්ලොයි කරා නම් අර ප්‍රයිස් එක පොඩ්ඩක් ඉහළ පහළ යාම අඩු වෙලා ජනතාවට මේ පැත්තෙන් අමාරුවක් වෙන්නේ නැත. හැබැයි එහෙම දෙයක් කරලා දිගු කල් යන්න අමාරුයි මේ යුද්ධ දිගටම ඇදුනොත්. මොකද බෆර් එක එක්ස්හෝස්ට් වෙනවා තැනකදී. බෆර් එක තැනකදී එක්ස්හෝස්ට් වෙනවා. ඒ එක්ස්හෝස්ට් වුණාට පස්සේ ආය යන්න යන මුල වැඩි කිරීමකට. ජනාධිපතිතුමා කිව්වෙත් ඒක. අපි මුලදිම කරේ. එතකොට ඕගොල්ලන්ට මේක දැනෙන්නේ නැහැ. අපි ඊළඟට බෆර් එක එක්ස්හෝස්ට් කරන්න පටන් ගන්නවා. එතකොට ඊළඟ මොකක් හරි සීමාවකදී තෙල් මිල අඩුවීම හැකියාවක් තියෙනවා. හැබැයි ඔතන තව ඔප්ෂන් එකක්. මේක මට පේන විදිහක්. වැට් එක 118ක් තියෙනවනේ. මේ වෙලාවේ විතරක් මාර්තු මාසෙට විතරක් අපි 118ක් තියෙන වැට් එක 110ක් දක්වා ගෙනාවා නම් එතකොට වැට් එකෙන් අඩු වෙලා ගාන තව අඩු වෙන්න තිබ්බා. ඔව් එහෙම වුණා නම් බොහෝ දුරට අපිට පෙට්‍රල් දෙන්න තිබ්බා දැන්ට කියන්නේ 92 රුපියල් 295කට බැරල් එකක මිල කියන්නේ ක්‍රූඩ් ඔයිල් බැරල් එකක මිල ඩොලර් 115ක් වෙනකොට රුපියල් 295කට දීමේ හැකියාවක් තිබ්බා. රයිට්. හැබැයි ඉතින් යම් කිසි නිසා මේක එහෙම වෙලා තියෙනවා. ඉතින් මූලිකව තව සමහරලාට තිබ්බා කියන්නේ මිල වැඩිවීම 130ක් නම් කියන්නේ රුපියල් 30කින් නම් මිල වැඩිවීම සිද්ධ වෙන්නේ රුපියල් 30ක් අර බදු වලින් අඩු කරන්න. ඒකතොට සමහරට වැට් එක 118ක් අඩු කරන්න අවශ්‍ය 10ක් අඩු කරන්න අවශ්‍ය නැහැ. එහෙම දේවලුත් තිබ්බා. හැබැයි තව එකක් තියෙනවානේ. අපි එහෙම ස්ට්‍රෝං ආර්ථිකයක් නෙමෙයි. අපි ස්ට්‍රෝං ආර්ථිකයක් නෙමෙයි. අපි මේ රිකවර් වෙන ආර්ථිකයක්.
රිකවර් වෙන ආර්ථිකයක් නිසා අපිට තිබ්බා මේ ටැක්ස් එක අඩු කරනකොට ලොකු ඉෂුව එකක්. මොකද්ද? අපේ GDP to tax ratio එක 15%ක අපි තියාගන්න ඕනේ. සමහර විට ඔක අඩු කරා නම් ඔය tax ratio එක බහින්න ඉඩ තිබ්බා. ඒක පොඩි සමහර රිස්ක් එකක් වෙන්න තිබ්බා. ඉතින් ආණ්ඩුව ඒ ගැන හිතුවා වෙන්නත් පුළුවන්. ඒ නිසා ඉතින් තරමක් දුරට සාධාරණීකරණයක් කරන්නත් පුළුවන්. නමුත් ජනතාවට සහනයක් තව දීමේ හැකියාවක් තිබ්බා. මොකද දැන් මේ QR සිස්ටම් එක සහ මේ තේ නිසා ගොඩාක් මිනිස්සු පීඩාවට පත් වෙනවා. නේද? ඒක ගොඩක්ම හේතුව දැන් දිග පෝලිං දක්නට ලැබෙන්න හේතුව මං හිතන විදියට දැන් අර ෂෙඩ් එකක් පලිනි ෂෙඩ්ඩයක් තියෙන ෂෙඩ් එකක් තියෙන කියමුකෝ ෂෙඩ් දෙකේ පලිනි ෂෙඩ් එකේ කොටසක් ඉන්න දෙවෙනි ෂෙඩ් එකේ කොටසක් ඉන්න බැරි වෙලාවත් පලිනි ෂෙඩ් එක ඉක්මනින් ඉවර වුණොත් ඒ කට්ටිය ආයේ දෙවෙනි ෂෙඩ් එකට යනවා එතකොට දෙවෙනි ෂෙඩ් එකේ දිග තව වැඩි වෙනවා එහෙම බැලුවම මේ නිකන් අර QR එකෙත් පොඩි අවුලක් තියෙනවා කියලා QR එක කියන්නේ මේ තෙල් ටික බෙදහැරීමේ පොඩි ප්‍රශ්නයක් තියෙනවා කියලා කිව්වොත් ඒකත් අපිට එහෙම සලකවන්න පුළුවන්. ඒ වුණාට තව එකක් තියෙනවා දැන් ඔය QR සමහර වාහන වලට හම්බෙන්නේ නැහැ නේද? ඒ කියන්නේ නිකමට හිතන්නකෝ ඔයාලා දැකලා තියෙන පාරේ යනකොට ආබාධිත අය දැකලා තියෙන දර ස්වීප් විකුණන්න එයාලම හදාගෙන තියෙන බයික් එක. සාමාන්‍යයෙන් එයාලට මේ ඒකට QR ගන්න බෑ මම දන්න තරමේ. මේ ළඟදී එයාලට ඒක රෙජිස්ට්‍රේෂන් නම්බර් එකක් වගේ දෙයක් නැහැ. ඔව් මේ ළඟදී මම දැක්කා Facebook එකේ වෙන්න ඕනේ වීඩියෝ එකක් ෂෙයා වෙනවා රුපියල් 500ක් දික් කරගෙන ඒ අදාළ පුද්ගලයා කියනවා මට මේකෙන් ආබාධිත පුද්ගලෙක්. ඔව් ආබාධිත පුද්ගලෙක් එයාගේ ඒ කියන්නේ එයාට ස්වීප් ටික විකුණ ගන්න ඕනලු හවස් වෙන්න. හවස් වෙද්දි විකුණ ගන්න තෙල් නැහැ. මට තෙල් ටිකක් ගහලා දෙන්න කියලා එයා රුපියල් 500ක් දික් කරගෙන එතන මාර විදිහට පින් සෙන්ඩ් වෙනවා. ඔව් ඇත්තටම එදා වේල හම්බ කරගෙන කන මිනිස්සු ගොඩක් අමාරුයි. දැන් චුටක් ස්ට්‍රික්ට්ලි කියනවනේ QR එක නැත්තම් තෙල් දෙන්න බෑ කියලා. එතකොට දැන් ඒ වගේ අයට මොකද වෙන්නේ? ඇත්තටම ලොකු ගැටලුවක්. ඇත්තටම මිනිස්සු හරි අසරණයි මේ වෙලාවේ. පැත්තෙන් ගත්තොත් අපි ෆේල්ද කියලා හිතන තැනක් නේ. මොකද අර මානව ශිෂ්ටාචාරයේ ආරම්භයේ කතන්දරෙත් තියෙන ඔක ඇතුලේ. එතන දැක්කද ඒ කතාව? ඔව් ඇත්තටම අපි දැන් ඔය දැක්කේ එක මිනිස්සෙක් විතරයි. මානව ශිෂ්ටාචාරයේ ආරම්භය මොකක්ද ඒ කොටස? ඒ කියන්නේ මානව ඇත්තටම මම දන්නේ නැහැ. මානව ශිෂ්ටාචාරයේ ආරම්භය සිද්ධ වෙන්නේ කොහෙද කියලා අහනවා. ඒ කියන්නේ මෙතන ස්ටුඩන්ට් කෙනෙක්ගේ ටීචර් කෙනෙක්ගේ අතර යන කන්වර්සේෂන් එක ඩිස්කෂන් එක. එතකොට දැන් මේ ඒ ස්ටුඩන්ට් ටීචර්ගෙන් අහනවා මානව ශිෂ්ටාචාරයේ ආරම්භයේ විදිහට ඔබ දකින්නේ කුමන සාධකයක්ද කියලා. දැන් එතකොට දැන් ඔයාගෙන් මම මේ ප්‍රශ්නේ අහුවා මොකද්ද මට දෙන්න උත්තරේ? අපි කියන්නේ මොන ගල් ආයුධ, මැටි භාජන ඕවනේ අපි ඉතිහාසෙට ඉගෙන ගත්තේ. එතකොට මේ ටීචර් කියනවා එයා දෙන්නේ මෙන්න මෙහෙම උත්තරයක්. මානව ශිෂ්ටාචාරයේ පළමු සලකුණ විදිහට මම දකින්නේ බිඳී නැවත සුව වූ කලව ඇටයක්. heel firmer ඉංග්‍රීසි වලින් කියනවා. එතකොට ඇයි එයා එහෙම කියන්නේ? දැන් හිතන්න සතෙක්ගේ කලව ඇටයක් බිඳුනොත් ඕක හොඳ වෙනකන් ඒ සතා කැලේ ඇතුලේ බේරිලා ඉඳීද? නෑනේ. සුව වෙන කාලය ඇතුළත එක්ක ඔයා කාගේ හරි දඩේමක් වෙනවා. එහෙම නැත්නම් ඒ තුවාලේ මොකක් හරි වර්ස් වෙලා එයා එහෙමම මැරිලා යනවා. සාමාන්‍යයෙන් ආහාර හොයාගන්න බැරිව මැරිලා යනවා. එතකොට එයාගේ සුව වෙන පීරියඩ් එක වෙනකන් එයා සර්වයිව් වෙලා ඉන්නේ නෑ. හැබැයි අපේ මිනිස්සෙකුගේ හිතන කලවැටයක් බිඳුණා කියලා. ඒ මිනිස්සයා රිකවර් වෙනවා කියන්නේ තව කෙනෙක් අනිවාර්යෙන් එයාව බලාගෙනනේ. එතකොට මෙයා කියන්නේ අර ඒ දැන් හම්බෙලා තියෙන රිකවර් වෙච්ච කලවැටයක්. ඒකට ඒ කියන්නේ එයාව කවුරුහරි බලාගෙන. ඔව්. එතකොට එයා ඒ පෙන්නන්නේ අර කෙයාරින් එක. කෙයාරින්ම නෙමෙයි. මානව ශිෂ්ටාචාරය ආරම්භ වෙන්නේ අපි අනිකා පිළිබඳ සහකම්පනය කියලා. එහෙම බැලුවොත් ඒ කතාව ඇත්තක් තියෙනවා. සිම්පති කියන එම්පති කියන කන්සෙප්ට්ස් දෙක ඇතුලේ අර වීඩියෝ එකේදී ඒක පේන්නේ නැහැ. මොකද ඒගොල්ලෝ කියනවා QR ලොකු තගක් දානවා යාට. ඒ කියන්නේ අර මානුෂත්කම මානුෂීයත්වය. කියන්නේ මනුසත්කම කියන එකේ පොඩි ප්‍රශ්නයක් කියනවා සමහර තැන්වලට ආවම. ඒක එක ඇස්පෙක්ට්ස් වලින් බැලුවාම ඇත්ත. දැන් අපි බලන්නේ මොන දේ කිව්වත් අපි බලන්නේ අපේ නීඩ් එකට අක් ගාලා ෆුල් ඒක මේවා කරගන්න. ආත්මార్థකාමීකම.
ඒක එනවනේ කොහොමද තෙල් ටික ඉක්මනට ඉවර වෙනවා දැන් ආරයට යන්න දුනොත් මට තෙල් ටික නැහැ. ඕක එනවනේ ඔළුවට. ඒ වුණාට අපි හිතන්න ඕන නේද? මොකද රුපියල් 500ක් කියන්නේ ඔයා හිතන සාමාන්‍යයෙන් තෙල දැන් තියෙන මිලත් එක්ක මත ලීටර එකමාරක් පොඩි ප්‍රමාණයක්. ඔව් ඇත්තටම manussකම කියන එක ඕනේ. ඒක දැන් මේ වෙන දේවල් එක නැති වේගෙන යනවා. ලෝකෙත් එක නැති වෙලා කියලා පේනවා ලංකාවෙත් එන ප්‍රශ්නත් එක්ක manussකම නිකන් ටික ටික පිරිහෙනවා වගේ දෙයක් තමයි. ඉතින් අපි ඔය දැක්ක එක වීඩියෝ එකක් විතරයි. එක වීඩියෝ කරපු නිසා තව කොච්චර මේ වගේ දේවල් වෙනවා ඇතිද? දැන් මොනවා කිව්වත් වෝ සිටුේෂන් එකෙන් උනත් ගොඩක් පීඩාවට පත් වෙන්නේ කවුද? අර ලීඩර්ස්ලාද? මේ උන්න මෙන්න මැරෙන්න ඕන්න මෙන්න ඉන්න ලීඩර්ස්ලා ටිකද? නෑ අසරණ මිනිස්සු. හැම තැනින්ම තැලෙන්නේ මහජනයා මිනිස්සු. රයිට්. එහෙනම් මේ ඊගාව කතන්දරේ අධ්‍යාපනයේ පැත්තෙන් ලොකු වෙනස්කම් ටිකක් අපිට වෙලා තියෙනවා. ඒ කියන්නේ ලොකු වෙනස්කම් ටිකක් කියන්නේ අලුත් දෙයක් අලුත් අපි දැක්කා. කන්සෙප්ට් එකක්. කියන්නේ ඒක මීට කලින් යා කරනවා කියලා කිව්වා ඒක අන්තිමට කළා හැබැයි. අපි ඒ ගැන ක්‍රෙඩිට් එක කියපු කොහොමද දෙයක් දෙන්නේ? හරියට කරාමද අපේ අග්‍රාමාත්‍යතුමිය එහෙම නැත්නම් අපේ අධ්‍යාපන ඇමතිතුමිය එහෙමද නිවුස් එක නිවුස් එක ආයි කියවන්න නෑ, ඕනද? අවශ්‍ය නැහැ. අවශ්‍ය නැහැ නේ අපි මේ කියමු. නිකන් අර කියමුනේ ඔව්, මොකක්ද ඔව්. උනේ කියලා. මේකයි අපි මීට කලින් එපිසෝඩ් එකක සඳහන් කළා මේ අග්‍රාමාත්‍යවරිය ඒ ලෙවල් කරපු විශ්වවිද්‍යාල බලාපොරොත්තුවෙන් ඉන්න සිසුන් වගේකට ස්කෝලර්ෂිප් දෙනවා කියලා. ටොප් පර්ෆෝමර්ස්ලාට ටොප් පර්ෆෝමන්ස්ලාට. ඉතින් ලංකාව ඇතුළේ නෙමෙයි රටින් පිට. ඒ කියන්නේ ඒ ලංකාවේ ටොප් පර්ෆෝමර්ස් වල ලංකාවෙන් පිට විශ්වවිද්‍යාලවල හරි ලංකාවෙන් පිට තවත් පොඩි ගැටලුවක් තියෙනවා. ගැටලුවකට වඩා දැන් අපි මෙච්චර කාලෙකට හිතන් හිටියේ මේ ස්කෝලර්ෂිප් හම්බෙන්නේ නෑ මෙහිමයි හම්බුනට දෙන්නේ අනම්මනම් එහෙමමනේ අපි හිතන් හිටියේ අන්තිමට ඒක එලිපිට කරා කරපු නිසා අපිට දැන් තියෙනවා හිතේ සතුටක් අනේ ඊළඟ ඉන්න කට්ටියටත් මේ ස්කෝලර්ෂිප් එකක් ඒ හම්බෙන්නේ කියන්නේ අධ්‍යාපනය කියන්නේ අත්තඩු. ඒ කියන්නේ මම ඕකෙම මේ ඔය FB එකේ යද ඒක වෙනකොට ඔකට සහභාගී වෙයි කියන්නේ මේ ළමයෙක් දාලා තිබ්බා. බැච් එකනේ. සිලෙක්ට් වෙනවා. සිලෙක්ට් ළමයෙක් දාලා තිබ්බා. අධ්‍යාපනය කියන්නේ අත්තඩු තියනවා කොහෙටද පියාඹන්න බැරි. ඇත්ත. අධ්‍යාපනය කියන්නේ අත්තඩු තියනවා ඕන දෙයකට පියාඹන්න පුළුවන්. ඇත්තට දැන් ලංකාවේ අධ්‍යාපනය තියෙනවනේ. ඔව් ඒක ගැන මොකද හිතන්නේ? දැන් ලංකාවේ මේ වෙලාවේ තියෙන අධ්‍යාපන ක්‍රමයක් තියෙනවානේ. ඒකත් එක්ක මේ 8 දෙනෙක්ටනේ. ඔව්. නෑ 32කට. 32කට. ඔව්. 32කට. 32කට. එතකොට ඒගොල්ලොන්ට මේ හම්බිච්ච chance එක ඇත්තටම මේ හොඳයිද? ඔව් හොඳ වගේම නරකකුත් තියෙනවා. ඉතින් ළමයි ඒ කියන්නේ එතනින් සීමා වෙනවා වගේ ප්‍රශ්නිකුත් තියෙනවා. ඒ කියන්නේ වා කියන අර හොඳම මොළ ටික එළියට යනවා කියන එකද? ඔව් හොඳම මොළ ලංකාවටත් ඕනේනේ. මොකද රටක් විදිහට අපි ගොඩ යන්නත් ඕනේ. මං හිතන්නේ ඔය හොඳ මොළ එළියට ගියාම ආයේ ඒගොල්ලෝ ලංකාව කොට දාන්න ලංකාව ඇතුළට එයි කියලා. හැබැයි දැන් මම හිතන්නේ හැබැයි ඒක එහෙම හිතුවොත් එහෙම නිකන් ඒගොල්ලෝ නිකන් මහා කැත වැඩක් කරනවා කියන්නේ. නෑ ඔතන මං හිතන්නේ එහෙම එකට ඉඳන් කාලා එහෙම මං හිතන්නේ එහෙම දෙයක නෙමෙයි මං හිතන්නේ ඔතන මතන ඇග්‍රීමන්ට් එකක්. ඒක අපි දන්නේ ඇත්තටම මෙතන. ඔය යම් කිසි දෙයක් ඇති ඇතුලේ. ඇග්‍රීමන්ට් එකක් ආයි ලංකාවට එන්න ඕනේ වගේ දෙයක් තිබුණොත් හොඳයි. මේගොල්ලෝ මේ රට ඇතුළට අවිලා නැවත සේවය ඔව්. කර යුතුයි. ඒ වගේ කන්සෙප්ට් ඔව්. එකක් දීලා ඇති. ඇති. මේ හැබැයි දැන් චූටි මගේ යෝජනාවක් මම දකින්නේ. දැන් ඔතන ළමයි කී දෙනෙක් යනවද? 32ක් යනවා. 50ක් කියමුද රවුන්ඩ් ඔෆ් කරලා. ඔව්, 50ක් කියමු 50ක්. වාර්ෂිකව විශ්වවිද්‍යාල අධ්‍යාපන සුදුසුකම් ලැබෙන ප්‍රමාණය කීයද? 40000ක් ඔක්කොම ඔව්. කියන්නේ කොලේජ් යුනිවර්සිටි කොලේජස් උත් ඔක්කොමත් එක්ක ඔක්කොමත් එක්ක. 40000ක් වගේ ප්‍රමාණයක් ලැබෙනවා. කියලා ලියනවද? ඔව් ඒක වෙනම කතන්දරනේ. අපි යුනිවර්සිටි කෙනෙක් කතා කරමු හයර් එඩියුකේෂන් කියන සිස්ටම් එකේ. මට කතා ගන්න දෙන්නෙම නැහැ. අර ටික නේ අර ටික ලොකු ඉෂුස් ගොඩක් තියෙනවා. ඔව්. ඒ කියන්නේ අපි හයර් එඩියුකේෂන් වලින් පල්ලෙහාට આવත් කතා කරන්න පුළුවන් අපිට පැය 3-4ක්. ඉෂුස් නම් වරතරක් තියෙනවා. අපි අර මේ හොඳ කමවත් අපි හොඳයි ඔව්. හොඳ එක කතා කරමු. එතකොට මේ ලංකාවේ টপ රෑන්කින් යුනිවර්සිටිස් තියෙනවානේ. ඔව්. මොනවාද? කොළඹ යුනිවර්සිටි. සාමාන්‍යයෙන් ලීඩින් යුනිවර්සිටි එක වෙන්නේ අපේ කොළඹ. කොළඹ. සාමාන්‍යයෙන් වර්ල්ඩ් QS රෑන්කින් වල කීය වගේ දින්නේ? 10 ඇතුලේ 10 පැනලා. 10න් එහා පැත්තේ. කොළඹ. ඔව්. එතකොට අනිත් එක කොහොමද ඊට පස්සේ එන්නේ? එතකොට මෙන්න මෙහෙම යෝජනාවක් ආවා. අපි 37 50කට මේ අවස්ථාව ආරම්භ දෙනවා ලෝකයේ තියෙන টপ රෑන්ක් යුනිවර්සිටිස් ඇතුළට යන්න. ඔව්. අපිට බැරිද මේ ලංකාවේ ඉන්න 40000ට අවස්ථාවක් හදලා දෙන්න
පළවෙනි 500 ඇතුලේ තියෙන කැම්පස් එක ස්ටඩි කරන්න හැකියාව. ඒ කියන්නේ මම කියන්නේ මේ ඉන්න කට්ටිය රට යවන්න කියන එක නෙමෙයි ඈ. මං කියන්නේ ලංකාවේ යුනිවර්සිටිස් ටික. ඒ කියන්නේ රෑන්කින් 500 ඇතුළට ගේන්න පුළුවන්ද? ඒකට වැඩ පිළිවෙලක් තියෙනවද? ඇයි දැන් අපේ යුනිවර්සිටිස් ටික රෑන්කින් වල නැත්තේ? ලෙක්චර් පැනල් එක ෆැසිලිටිස් අන්න හරි. අපේ ලෙක්චර් පැනල් එක හොඳ රෑන්කින් වෙන්න ඕනි. හොඳ රිසර්ච් බී වෙන්න ඕනි. ෆොරින් ස්ටුඩන්ට්ස් ලගේ ඇට්‍රැක්ෂන් එකක් තියෙන්න ඕනි. සහ අපේ ෆැසිලිටිස් හොඳ වෙන්න ඕනි. ඔය හතරනේ හදාගන්න. එහෙනම් අපිට ඉන්වෙස්ට්මන්ට් එකක් මේකට අවශ්‍යයි. දැන් ඔයාලා ගිහින් බලන්න ලංකාවේ රාජ්‍ය විශ්වවිද්‍යාලයක ඇතුළේ සමහර වෙලාවට තියෙන ලැබ් ෆැසිලිටිස් වැඩක් නෑ. ඔව් 80 ගණන් වල විතරක්. කියන්නේ කැම්පස් එක හදන දවස් වල තිබ්බ තමයි තාම තියෙන්නේ. ඔව් ඒ ලැබ් වලින් ගන්න පුළුවන් දෙයක් නෑ ළමයිට. ඔව්. එතකොට හොඳ රිසර්ච් බී වෙන්නේ නෑ. දැන් මම මෙහෙම දෙයක්වත් දැක්කා. රිසර්ච් එකක් කරන අවුරුදු 4ක් ඉවරලා ඩිග්‍රී. මේ මෑතකදී පෙරදිනේ විශ්වවිද්‍යාලෙ පැත්තේ මේ කැලණි විශ්වවිද්‍යාලෙ මගේ මිත්‍රයෙක් සමාන කැලණි විශ්වවිද්‍යාලෙ මගේ මිත්‍රයෙක් ෂෙයා කරලා තිබ්බ ෆොටෝ එකක්. සාමාන්‍යයෙන් එයාලගේ අවසාන නිබන්ධනයේට ඒගොල්ලෝ ඒ කියන්නේ අපි ඉතින් අපි දකින විදිහට අපි හැමෝම මේ සල්ලිකාර මිනිස්සුනේ මේනේ. ඔව්. ඒ සල්ලි ඒ නිබන්ධනයේ වෙනුවෙන් රුපියල් 7000කට දාක් රිසර්ච් එක වෙනුවෙන් ඉඳන් කරලා තියෙනවා. ඒ කියන්නේ රිසර්ච් එක වෙනුවෙන් නෙමෙයි මගේ රිසර්ච් එක print කරන්න. print කරන්න. කොපිස් 4ක් ගන්න ඕනේ. එයි ඩිපාර්ට්මන්ට් වලට වැඩ 3යි Tamanට එකයි 4යි. Tamanට ගන්න ලස්සනට පරිස්සම් කරලා ඔක රාමු කරලා හරි තියා ගන්න ඕනේ. අනිත් ටික කුණු කුඩ වල තියෙන ෆොටෝ එකක් දාලා දෙන්න. කොයිතරින් එහා පැත්තට. R&D කියන දේ research and development. එතකොට අපේ මේ ටික රෑන්කින්ග්ස් ටික උඩට ගෙනාවොත් අපේ ළමයි තව විශාල පිරිසකට සමහරට මාස්ටර්ස් වලට පිටරට යන්න පුළුවන් වෙයි. මොකද ඒගොල්ලෝ ස්කෝලර්ෂිප් එතකොට දෙනවා. අපි වියදම් කරන්න ඕනේ නැහැ. ඒ රටවල වලින් ස්කෝලර්ෂිප්ස් අපිට දෙනවා. එතකොට අපේ අර වැඩි ප්‍රමාණයකට හොඳ අධ්‍යාපනයක් යවන්නේ. දැන් ඉතින් ඔන්න කියන්න පුළුවන් අපි මෙන්න ආණ්ඩුව කරන කිසි වැඩක් හොඳක් විදියට දකින්නේ නැහැ බයිනවා කියලා. නෑ බයිනවා නෙමෙයි මං කියන්නේ. මේක යෝජනාවක්. අරක හොඳයි කරගෙන යමු. අපිට මෙහෙම දෙයක්වත් කරමු. හොඳයි ඇත්තටම. මොකද දැන් අයියා හිතන්න දැන් ඔය 50 අපි අරවුන්ඩ් කියලා ගත්තේ 50නේ. ඔය 50 දෙනා ලංකාවේ යුනිවර්සිටි එකට යනවා. කියන්නේ ඔය හිතන්න කොළඹ, පෙරදිනි, ජපුරෝ ඔය යුනිවර්සිටි යනවා. එයා අවුරුදු 4 කරගෙන කොහෙද? අවුරුදු 4 කරගෙන්නේ ලංකාව ඇතුළේ විතරයි. එයා රිසර්ච් එක කරන්නේ ලංකාව ඇතුළේ, එයා ප්‍රසන්ටේෂන් කරන්නේ ලංකාව ඇතුළේ, එයා මොකක් හරි ගෙට් එකක් තිබ්බොත් කියන කැම්පස් එක ඇතුළේ අර දේවල් තිබ්බොත් ඒක ගැටෙන්නේ මේ ලංකාව ඇතුළේ. ලංකාවට පිටින් යනවා කියන්නේ පිටරටකට ගිහිල්ලා දේවල් කරනවා කියන්නේ ඒ පිටරට ඉන්න සංස්කෘතිය ඉගෙන ගන්න. එයාලා සර්වයිව් වෙන්න ඉගෙන ගන්නවා. කොහොමද ප්‍රශ්න වලට උත්තර දෙන්නේ කියලා ඉගෙන ගන්නවා. කියන්නේ මම කියන්නේ වර්ල්ඩ් වයිඩ් විදිහට. කියන්නේ ලෝකෙ දකින්න විදිහට එයාලා වෙනස් වෙනවා. ඒ ඇත්තටම මේ ලංකාව ඇතුළේ හිටියා කියලා අපිට හිටියා කියලා මේ හිත කියන්න එපා. මෙන්න මෙයා කියන ලංකාවේ ඉඳලා මේ වැඩක් කරගන්න බෑ කියලා නෙමෙයි මං කියන්නේ. ලංකාවට ආවේනික වෙච්ච දෙයක් තියෙනවනේ. ඒක පිටරට වෙනස්නේ. එතකොට මේ පනදාට විරුද්ධ එහෙම කරනවා. ඔය ස්කොට්ලන්ඩ් යන්න. ඔය ඉගෙන ගන්න UK යනවා. ඔව්. ඔයා දැන් ඔය කියන වර්ල්ඩ් එක්ස්පීරියන්ස් එක UK ඇතුලේ 100% වර්ල්ඩ් එක්ස්පීරියන්ස් අද UK එක්ස්පීරියන්ස් එකක් දෙන්න. මම කියන්නේ එයා එක්ස්පෝස් වෙනවා වර්ල්ඩ් එකට කියලා කියන්නේ. ඉතින් නෑ. එකටම නෙමෙයි. එයා එතන එක්ස්පෝස් වෙන්නේ UK වලට. හැබැයි UK වලට තව පිටරට කට්ටිය ඇවිල්ලා දැන් ලංකාවේ අපේ රිසර්ච් ෆැසිලිටිස් ටික වැඩි කරලා ගෙනාවොත් බැරිද? ලංකාව ඇතුළේම අපිට ගොඩ යන්න බැරිද? ඔව්. මං කියන්නේ ඒකයි. දැන් ඔයා කෙම්බ්‍රිජ් යුනිවර්සිටි එකට ගියොත් ඔයා කියන කෙම්බ්‍රිජ් යුනිවර්සිටි එක ඇතුලේ සෝමාලියාද, ජමයිකාද, ඕස්ට්‍රේලියාද, මැලේසියාද මිනිස්සු ඉන්නවා. ඔයා කියන කතාව හරි. අපේ යුනිවර්සිටිස් වල අපේ ලංකාවේ ළමයි විතරයි ඉන්නේ. ඇයි? ඇට්‍රැක්ෂන් එක නැහැ. රෑන්කින් නැත්තම් ඇට්‍රැක්ෂන් නැහැ. රෑන්කින් තියෙනකොට ඇට්‍රැක්ෂන් තියෙනවා. MIT යන්න, ඔක්ස්ෆර්ඩ් යන්න, කෙම්බ්‍රිජ් යන්න, හාවර්ඩ් යන්න ඇට්‍රැක්ෂන් තියෙනවා රෑන්කින් නිසා. වර්ල්ඩ් එක්ස්පීරියන්ස් එක කියන්නේ මේ රටකට ගිහින් ගන්න දෙයක් නෙමෙයි. ඒකත් මෙතන තියෙන දේ. මේක ඇති ඈ. මමත් පෙන්වන්න හැදුවා විතරයි. මේ තියෙන්නේ කියලා. මේක ඇති. වර්ල්ඩ් එක්ස්පීරියන්ස් එක ගන්න එකට. යන්න ඕනේ නෑ. අපිට ලංකාවේ පහසුකම තියෙද්දි අපිට ඒක වැඩේ හොඳයි ඈ. වැඩේ මරු. රට ගිහිල්ලා ඉගෙනගෙන ක්වොලිටි এডুকেෂන් එක කරන් එන එක මරු. හැබැයි ඔයාගේ ස්ටේට්මන්ට් එකට මම විරුද්ධයි. පර්සනලි. මම දන්නේ අනිත් අය ගැන පර්සනලි වර්ල්ඩ් එක්ස්පීරියන්ස් එකක් කියන්නේ ඔයා රටකට ගිහින් ගන්න දෙ නෙමෙයි. ඔයා ගන්නේ තායිලන්ඩ් ගියා නම් තායිලන්ඩ් එක්ස්පීරියන්ස්. දැන් එහෙම ගත්තොත් එහෙමක අපිට හරියට හැටර්න් එක්ස්පීරියන්ස් එකක්වත් නැහැ. ඇත්ත ලංකාවේ ඉඳගෙන නේ? ඈ දැන් ඔයා ඔය කියන විදිහට වර්ල්ඩ් එක්ස්පීරියන්ස් ගන්න
ඔයා අපි දියුණුවට වලට විතරනේ. ඔව්. සෝමාලිය කන්න නැහැ. පොඩ අරන් ඉන්නද නේ එක්ස්පීරියන්ස් එක කන්න නැතුව මාසයක් විතර ඉඳලා. හරි. මන් දන්නෙත් නෑ මේ හැබැයි ඔව්. වෙන දේවල් එක්ක ඔව් හැබැයි ඔව් ඒ එක්ස්පීරියන්ස් එක නම් මෙහෙදි ගන්න හම්බෙයි වගේ. කමන හරි සෝමාලියටම යන්න ඕනේ නැතිවෙයි වගේ තත්ත්වකුත් තියෙනවා. පොඩ නැද්ද ඒ වගේ එක්ස්පීරියන්ස් එකක් මේ යන විදිහත් එක්ක කන්න නැති වෙයි වගේ. කන්න නම් නැති වෙන්න උනට පොඩ ළඟින් ඒ වගේ එක්ස්පීරියන්ස් එකක් ගන්න ඔව් ඉතින් පුළුවන් ඩයට් එකකට වගේ ගියොත්. ඩයට් ඇයි ඔයා ඩයට් කරන්නේ? ඩයට් මහතද? පිස්සුවනේ. කියුට් thank you. ඔයා මහතයි කියලා හිතන්න එපා. ආ කියුට් අලිපටි කියලා හිතන්න. ගිය සතියේත් මට ඕකම කිව්වා. මේ සතියේත් ඕකම කිව්වා. thank you so much අයියේ. තාඩි දාසයෙන් ඊළඟ එපියේ මාව වෙනුවට අලියෙක් විතර තියලා තියයි. අමාරුයි. ෆිට් කරන්න බැරි ඈ? පුටු නෑ. එන ඒක නෙමෙයි කතන්දරේ. එන අලියගේ දන දෙක සුදුයි. එහෙම ප්‍රශ්නකුත් තියෙනවා. අලියාගේ දල දෙක සුදුයි. රයිට් මේ ඉතින් ඔක තමයි ස්කෝලර්ෂිප් කතන්දරේ මම කියන්නේ. දැන් හේමක කියපු කතන්දරේ වැරදි නෙමෙයි. පර්සනලි මගේ පර්සනල් ෆිලොසොෆිත් එකත් එක්ක මැච් වෙන්නේ නැහැ. අපිට එක්ස්පීරියන්ස් එක ගන්න ඕන නම් ඔයාට මොකද මේ අපි අර මාටින් වික්‍රමසිංහ මහා පතරංග පොත් ලිව්වේ ඔය රටවල් වල ගිහිල්ලා ඇවිදලා ඇවිල්ලා අරගත්ත එක්ස්පීරියන්ස් වලින් නෙමෙයි. රයිට්? ඒ දේවල් පොඩ්ඩක් ඔළුවේ තියාගෙන කියන මට හිතෙන දේ එහෙම මම කියන්නේ. ඒක තමයි මාත් කියන්න ගියේ ඒකම තමයි ඉතින් අර මෙහෙමයි. ඔව්. පොඩ වැරදන පොඩ්ඩක් විතරදී චුට්ටක් මෙහෙමයි. ආසයිනේ ඔව්. පිට රටකට මෙහෙමයි. යනවා අර යනවා පොඩි එකක් තියෙනවා. වාද විවාද කරන්න ගියාම ජයපරාජය පොයින්ට් එක බ්‍රේක් වෙන එක අපි හදවතින් පිළිගන්න ඕනේ. ඒ නිසා බොහොම ස්තුතියි ඒක මට පෙන්නලා දුන්නාට. ඇත්තටම. ඇත්තට මේ එක්ස්පීරියන්ස් එක ගන්න ඉතින් ලංකාවේම ඉදියත් ගන්නත් පුළුවන් මේ යන විදියට. මේ කමක් නැහැ ඉතින්. පිටරම යන්න ඕනෙත් නැහැ. නෑ හිතර දුන්නා සමාවෙන්න කියන්න දෙයක් නෑ. නෑ වෙනට අර සහන් කිව්වා වගේ අර රිසෝසස් ටික ඉන්ෆ්‍රාස්ට්‍රක්චර් ෆැසිලිටීස් ඒ වගේම අර ලෙක්චර් පැනල් එක රිසර්චර්ස් කරන් තියෙන ෆැසිලිටීස් ටික හැදුවොත් අර 32ට විතරක් නෙමෙයි අපේ රටේ ළමයින්ටත් ඒ කියන්නේ මෙතන ඉතුරු වෙන සෙට් එකටත් ඒ අර විදියට ඔයා කියන වර්ල්ඩ් වයිඩ් එක්ස්පීරියන්ස් එක. මොකද ඔයා හිතන්න ඔයාට උගන්වන ලෙක්චර් පැනල් එක. ඔයාට අවුරුද්ද සෙමෙස්ටර් එකකට මොඩියුල්ස් 6ක් තියෙනවා. මොඩියුල්ස් 6න් රටවල් 6ක ඉන්න එක්ස්පර්ට් පැනල් එකක් නම් ඉන්නේ. එතනින් මේ ළමයිට එක්ස්පීරියන්ස් එක හැදෙනවා. ඒ ළමයිට මොකද මේ මිනිස්සු ඔයාලගේ එක්ස්පීරියන්ස් එක ෂෙයා කරනවා. දැන් බලන්න ඔයා නිකන් හිතන්න. මම මේ සරල උදාහරණයක් කියන්නම්. A level කරන්නේ නැවනේ හැමෝම මේ ළමයි එන A level කරලා. A level කරන්න ගියාම ඒ ළමයින්ගේ පන්තිවල උගන්වන ගුරුවරු ටික යුනිවර්සිටි එක්ස්පීරියන්ස් එක දෙන්නේ නැද්ද? කැම්පස් ගියා නම් පුතේ ගොඩ ඩිග්‍රිය දීලා එවන්න. කෙලින්ම පටන් ගන්න පේරාදෙනිය තියෙනවා මල් පාරක්. ආයි ඩිග්‍රිය දීලා එවන්න. සයිමන් ටික ගැන කියන්නේ නැහැ, ප්‍රොජෙක්ට් එක ගැන කියන්නේ නැහැ, එන්ඩ් එක්සෑම්, මිඩ් සෙමෙස්ටර් එක්සෑම් ගැන කියන්නේ නැහැ. නෑ ඒකම කියන්නේ ඒ ළමයින්ට ඒක එනවනේ. ඒකෙන් තමයි ළමයින්ට ආස වෙන්නේ. ඊට පස්සේ එතකොට අපිට කොහොම බැරි වෙලාවත් එහෙම මේ කාස් එකේ කිව්වොත් පුතේ කැම්පස් එකේ මෙහෙම තියෙනවා එක්සෑම්මයි තියෙන්නේ වෙන කිසි දෙයක් නැහැ කියලා කිව්වොත් උන් කැම්පස් යන්නෙත් නැහැ. කැම්පස් යන්නේ නැහැ. එන අතරමැද අවුරුදු 14 එක්සෑම්. තව අවුරුදු 14 ලියපන්කෝ කියලා නිකන් ඉන්නවනේ. ආදරේ තමයි යාළ එතන මාර්කට් කරන්න. ඔයාලා මෙතනම කරන්න එපා. ඔයාලට කැම්පස් ගිහින් හැබැයි ලව් කරන්න පුළුවන් කියන එක තමයි කියන්නේ. තමා කියන්න අර එක්ස්පීරියන්ස් එක අපිට දෙන්නේ අපිට කියන්නේ කවදාවත් කැම්පස් එකේ මෙහෙම එක්සෑම් තියෙනවා. කවුරුත් කියලා නෑ එහෙම දෙයක්. අපිට අපේ ගුරුවරු කිව්වේ කැම්පස් ගියාම ඉගෙන ගන්න කියලා. අපි කැම්පස් යන්නේ ඉගෙන ගන්න. එහෙමකටත් කියලා නෑ. නෑ. මම හිතන්නේ මටත් කියලා නෑ. නැද්ද? ඒක නම් බොරු. ඒක නම් බොරු. රයිට්. මේ ඉතින් ඕම තමයි අපි අධ්‍යාපනය දැන් මේ කියන්නේ අපි බේසික් පැත්තට පහළ පැත්තට බැස්සේ නැහැ. අපි කියන්නේ හාය කියන්නේ අපි A level section එක secondary education primary education ඉදිරියේදීත් අපි ඒක ගැන කතා කරනවා. ඒක ඒ දේවල් අපි කතා කරන්නේ. මම හිතන්නේ ඒක අපි ටිකක් අපේ එක්ස්පර්ට් කෙනෙක් එක්ක සම්බන්ධ වෙලා කතා කරන එක තමයි හොඳ. ගොඩක් හොඳ. ඒ කියන්නේ කොහොමද ඕල් වලින් පස්සේ තමන්ගේ නෑ ඒක විතරක් නෙමෙයි මම කියන්නේ. අපේ ලංකාවේ තියෙන education system එකේ තියෙන flaws pros cons හැමදේම. ඒ කියන්නේ මෙහෙමනේ අපි කොච්චර දේවල් කිව්වත් ඔය අපි මේ ශ්‍රී ලංකන් එඩියුකේෂන් කියන්නේ අපි ඔය කියන ෆ්ලෝස් තියෙන එඩියුකේෂන් සිස්ටම් එකේ ඉස්සරහට ආපු මිනිස්සු. Yeah. right?
එතකොට මෙතනින් එළියට ගිහිල්ලා ලෝකේ වැඩ දාන මිනිහෙක් ඉන්නවනම් ඒගොල්ලොත් මේ এডুকেෂන් එක through ආපු මිනිස්සු. flows through ආපු මිනිස්සු. හැමදාම flow එකට බැන ඒ කියන්නේ හැමදාම මේ සිස්ටම් එකට බැන ඉන්න එක නෙමෙයි විකල්පය. තමන් කොහොමද දෙයක් ඩෙවලොප් කරගන්නේ? තමන්ගේ ටැලන්ට් එක හදාගන්නේ කොහොමද? අනිත් එක්කෙනෙක් උදව් කරලා ඉස්සරහට යන්නේ කොහොමද කියන එක තමයි ඉතාමත් වැදගත් වෙන්නේ. දැන් ඔය හොඳ උදාහරණයක් තියෙනවා. ඇත්තටම අපිට මේ රටක් විදියට ගොඩක් ආඩම්බර වෙන්න පුළුවන් සිද්ධියක් මේ ළඟදි වෙනවා. මේක පර්සනල් මම නම් මාර ප්‍රවුඩ්. මාරම ප්‍රවුඩ් කියන්නේ මේක මම නම් දකින්නේ කියන්නේ අපේ මේ චූටි රටට හම්බෙච්ච පට දෙයක්. අපි සුසන්තිකා මේ මෙඩල් එකක් දෙනම තිබ්බ අපිට තිබ්බ ෆීලිං ඒ වගේම දෙයක් මට නම් මේකේ තියෙන්නේ. ඒ කියන්නේ ඩොක්ටර් ආශා දිවස් මේ මෑතකදී තිබ්බා අපේ UN ජෙනරල් ඇසෙම්බලි එක. එතනදී එයාගේ මේ විමෙන්ස් ඩේ එක වෙනුවෙන් දාපු මේවා එකේ අපේ හිටියේ කියන්නේ women who broke the barriers. තමයි ඒකේ ටයිටල් එක women who broke the barriers. ඉතින් එයා තමයි ඒකේ මැසේජ් එක ඩිස්ප්ලේ කරලා යාගේ ෆොටෝ එකක් එක්ක තිබ්බේ ડોક્ટર ආශා දිවෝස්. එයා ශ්‍රී ලංකන් මැරින් බයොලොජිස්ට් කෙනෙක්. ඉතින් මරු hats off and congratulations madam on behalf of the whole Sri Lankan Gen Z. We really appreciate and admire you, and she could be next role model for the whole like Sri Lankan Gen Z. Again අපිට ඕනේ ඔය එක්කෙනෙක් නෙමෙයි. ඊගාවෙකේ තව එක්කෙනෙක් ඉන්නවා. ඊගාවෙකේ තව එක්කෙනෙක් ඉන්නවා. අයියගේ හැපැත්තින් එක්කෙනා ලොකු එක්කෙනෙක් අපේ මගේ හැපැත්තින් එක්කෙනත් ලොකු. ඇයි ඒගොල්ලෝ විතරක්? ඇයි අපි? සමහර විට ඊගාවටනේ UN එකේ ඉන්න සෙක්‍රටරි ජෙනරල් අපේ ළමෙක් කියන්නේ අපේ මේ සහෝදරෙක් Gen Z එකේ කොල්ලෙක් වෙන්න පුළුවන්. Gen Z විතරක් නෙමෙයි මං කියන්නේ. ඕන ශ්‍රී ලංකන් කෙනෙක්. ඇත්තට බැරි නෑ. ඒක තමයි අපි ගිය සතිත් කතා කරේ. දැන් ඔතන අපි ගිය සැරේ අපි කාන්තාවන් ගැන කතා කරද්දි අපි කතා කරානේ. ඒකත් හොඳ උදාහරණයක් මේක බැරියර්ස් බින්දගෙන එළියට ආපු එක. ඉතින් අපිට කියන්න තියෙන්නේ මේ කාන්තාවන්ට ඕන දෙයක් ගන්න පුළුවන්. නැද්ද? නැද්දයි? ඔව්. ඉතින් මේ මං හිතන්නේ මේ අපේ ඩොක්ටර් ආශා ගොඩක් වෙලාවට ආශා දිවස් ගොඩක් රිසර්ච් කරා මැරීන් සිස්ටම්ස් ගැන ගොඩක් දේවල් එයා ඒ වෙනුවෙන් කතා කරා. ඉතින් ඇත්ත breaking the barriers. I think we can do that every time. Definitely. හරි. ඉතින් මේ මොකක්ද ඊළඟ මාසේ? මොකක්ද ළඟ එන උත්සවය? බක්මහා. තව අවුරුදුලු. දවස් 25. තාරුණ්ණී නැකත්පත. නැකත් හදන්න වෙලා තියෙන්නේ දැන්. මේ පාර ඔයාට කැමති නැකත් පතක් තෝරගන්න පුළුවන් මේ වගේ එකක් තියෙනවා. ඒ කියන්නේ මෙහෙමයි. අර මෙහෙම තියෙනවා කාඩ් තුනක් ෂෆල් කරලා මෙහෙම ගහන්න පුළුවන්. ඒන එකෙන් පළවෙනි ඒක තාරුණ්ණේ නැකත්පත. ඒක තාරුණ්ණේ නැකත්පත. දැන් ගොඩක් තියෙනවානේ. තව දවසකින් තව එකක් කියයි. මේක මේ වැරදි තව එකක් කියයි. එහෙම එතකොට ෂෆල් කරලා තමයි දාන්නේ. රයිට්. කොහොම හරි මේ නැකත් ගැන කතා කරනකොට අපේ අවුරුද්දක ඉතින් අමතක කරන්න බැරි නොස්ටැල්ජියාවනේ ඔක. අපි චූටි කාලේ නම් පුරුදු වෙච්ච දේ. Gen Z එක විදියට දරන මතේ මොකක්ද මේ නැකත් අවුරුද්ද මේ concepts එක. මොකක්ද idea එක? අවුරුද්ද කියන්නේ whole vibe නේ. අර ඒ කෙනෙකුට නිකන් දැනෙනවනේ. පොඩි ඇඟට පොඩි කික් එකක්. අවුරුදු ළඟයි. එහෙම එකක් දැනෙනවා. ඒ වුණාට සාමාන්‍යයෙන් මම දැකලා තියෙන දැන් පර්සනල් ඔපිනියන් Gen Z අය පොඩක් ඔය නැකත් ගැන එහෙම ලොකුවට කෙයා කරන අර මේ නුනගතේ කන්න බෑ. සාන් කන්නතු ඉන්නවද? නෑ නොනගතේ වෙලාවටමනේ අපි කන්නේ. නෑ මෙහෙමනේ. දැන් නොනගතේ වෙලාවේ මොකද්ද කියන්නේ? ගේ ඇතුලේ ලිපගිනි දැල්වීම හොඳ නෑ. ගේ ඇතුලේ ආහාර අනුභවය හොඳ නෑ. දැනගන්න වලිපක් මිදුලේ. ඉව්වා කෑවා. කොත්තුවේ ඉඳන් ඔක්කොම ටික ගන්නවා. මම දැකලා ඔව් සාමාන්‍යයෙන් අපි පොඩක් ටෙන් වෙලා තියෙනනේ ඒක එහෙම ෆලෝ කරන්න ඕනේද මේක මොකක්ද එහෙම අර මම දැන් පර්සනල් ඔපිනියන් එක අපි පොඩක් අර නැක චාරිත්‍ර වාරිත්‍ර ඒ වෙලාවට අම්මා කිව්වොත්නේ වැඩ අල්ලන්න කිව්වොත් මොකද්ද කරන්නේ අර මොකක් හරි තියෙන පොතක් ගන්නවා කියනවා ඒකනේ සාමාන්‍යයෙන් අපේ ගමේ නම් සාමාන්‍යයෙන් වෙන්නේ ඒක
වැඩ අල්ලන නැකතාවහම කොහෙද මන් දන්නේ නැහැ හොයා ගන්නවා පොත. ඉතින් කියවනවා ලයින් එකක් කියලා හරි වැඩ ඇල්ලුවා කියලා තමයි ඉන්නේ. එතකොට ඔයා හිතන විදිහට ජෙන්සි එක මේ නැකත් ගැන චාරිත්‍ර වාරිත්‍ර මෙහෙමයි. ඒතර මමත් ජෙන්සී ඉන්නේ මම වුණත් ගොඩක් ඔය නැකත් කියන දේ සමහරවිට විශ්වාස නොකරන්න පුළුවන්. නමුත් මේක ඇතුලේ දෙයක් තියෙනවා. මේක ඇතුලේ තියෙනවා අපිට ආවේනික දෙයක්. අපි කාලයක් තිස්සේ රැකගෙන ආපු අපිට ආවේනික අපේකම දෙන්නේ මෙන්න මේක ඇතුලේ. ඒ කියන්නේ අපි ඔය හැම වෙලේම වරද්ද ගන්න concept එකක් නේ. modernization උයි westernization. අපි modern වෙන්න ඕනේ. අපි modern වෙන්න ඕනේ. ඉස්සර වගේ වැද්දා වගේ කොන කොල කෑලි ටික දෙන පාරේ යන්න බෑනේ. right? නේද? ඉස්සර කරත්ත ගියා කියලා ඒක කියන්න බෑනේ. දැන් කරත්ත යන්න වෙනවා නේද? තව පොඩ්ඩේ වරදිනවා. right? කොහොම හරි ඉස්සර විදිහට ඉන්න බෑ modern වෙන්න ඕනේ. හැබැයි westernization. ඔය concept එක පටල ගන්න හොඳ නෑ කොයි වෙලේම. අපි modern වෙන්න ඕනේ. westernize වෙන්න හොඳ නෑ. අපි අපේ අවුරුද්දක් ඇතුලේ සමරන්නේ නැකත් ටික විතරක් නෙමෙයි. අපේ ෆැමිලි එකත් එක්ක අපි ඉන්නවා කාලයක්. අපේ අම්මා තාත්තට අපි ගැන තියෙන අපි අම්මා තාත්තා ගැන තියෙන ගෞරවය ආදරය ප්‍රකාශ කරන දවසක්. සමහර විට සමහර පවුල් තියෙනවා මේ පවුලට මුළු අවුරුද්දටම අලුත් ඇඳුමක් ගන්න සල්ලි නැහැ. නමුත් ඒ අලුත් අවුරුදු දවසේ ඇඳුමක් ගන්නවා. ඒ අලුත් ඇඳුම ඇඳලා එන ෆීලිං එක ඒගොල්ලෝ දන්නවා. අපි තිබ්බයි ඉස්සර සංස්කෘතිය ඇතුලේ අපි තරහ වුණත් අල්ලපු ගෙදර මිනිස්සුන්ට කැවිලි පිඟානක් කරගෙන අපි යනවා. උවමාරු කරගෙන අපේ යාළු මිත්‍රකම් ටික අලුත් කරගන්නවා. තරහ මනහ නැති කරගන්නවා. ඔව් ඇත්තටම ඔව්යි. ඉතින් අර බුලත් දීලා වඳින එකේ ඉඳන් අවුරුද්දටම අපි නිකන් වදින එක අවුරුද්ද දවසට විතරක් අපි බුලත් දීලා අම්මා තාත්තට නෑදෑයන්ට අලුත් ඇඳුම් ඇඳගෙන ඇත්තට මේක අලුත් හැඟීමක්. වෙනදට අම්මා විතරක් කරන යුද්ධයක් නෙවෙයි ලිපගා. අම්මා එක තැම්බි කියන්නේ ලිපක් මොඩවනවා කියන ලේසි නෑ. එදාට අපි අර මුළු පවුලම එකතු වෙලා ඒ එක්ස්පීරියන්ස් එක ගන්නවා. බැලුනොත් අහනවා. දැන් මොකද තසුළු වෙලාවක් නම් තියෙන නේද අම්මා කිරි මුට්ටිය ලෑස්ති කරනකොට ඔක මාලා ලිප මොලවන්න කිව්වහම හරි ප්‍රශ්නේ ඔක පත්තු වෙන්නේ නැහැ පෙට්‍රල් ටිකක් හරි කියලා දාලා ඔක පත්තු කරන්නේ මේ පාර අවුරුද්දට මේකක් බෑ පෙට්‍රල් දාන්න බෑ ඇල්කොහොල් තමයි මේ පාර දාන්න වෙන්නේ මේ ඉතින් එහෙම අර මෙමරිස් ගොඩක් අපි ඔය පිලක් ක්‍රීඩා බලන්න කැට ගහන එක අපි අවුරුද්ද හැමදාම ගන්නවද ක්‍රිකට් නම් ගන්නව හැමදාම කැට එදාට සෙල්ලම් කරන්නේ පුල් පවුලත් එක්ක අවුරුදු උත්සව ටික යාළුවෝ ටික එක්කව වෙලා කොට පොරා අහලා බනා මුට්ටි විඳලා ගන්න මේ විනෝදේස මේ ඔක්කොමත් එක්ක ඇතුලේ තියෙන මේ අපේ මං කියන්නේ අර එකපාරක් ජේ.ආර්. ජයවර්ධනත් කියන සංස්කෘතිය ඛණ්ඩද කියලා ඇහුවනේ ඛණ්ඩ ඕනේ සංස්කෘතිය තමයි ඔයාව හදන්නේ අපේ රූට්ස් මේන්ටේන් කරන්නේ ඒ වෙලාවෙනේ සරච්චන්ද්‍ර මේ ධර්මිෂ්ඨ සමාජයේ කියන්නේ සොබිත හාමුදුරුවෝ එක්ක වෙලා ඒ අවුරුදු වල ඉතින් ඒකෙත් කියපු දේ විදිහට ධර්මිෂ්ඨ අපි බලාපොරොත්තු වෙන සමාජය අපි ගාව තිබ්බ අතීතේ අනේ කාට උදව් කිරීම ඉස්සර අපේ වෙද මහතුරු බේත් දුන්නාම බේත් මේ සල්ලි ගත්තද නෑ ඒ වෙනුවට එයාලා බේත් බර ටිකක් ගෙන්න ගත්තා ඒ දේවල් කරගත්තා එතකොට අපේ දෙමව්පියන්ට අද වගේ ඉස්සර නිවුස් ඇහිලා තියෙනවද ඕගොල්ලෝ කවදාවත් සාමාන්‍යයෙන් බලු කූඩු වල තමන්ගේ දෙමව්පියෝ දාලා ගියා කියලා තමන්ට හම්බෙච්ච ළමයාව ටොයිලට් පෝච්චියට දාලා ෆ්ලෂ් කරා ගියා කියලා මේ සමහර විට මේ අපිට මග ඇරුණු පොයින්ට් එක මේක වෙන්න බැරිද ජෙන්සී එක විදිහට මම කියන්නේ නැකත් විශ්වාස කරන්න එපා අවශ්‍ය නැහැ හැබැයි මේක ඇතුලේ තියෙන concept එක අපි ගත්තොත් නැත්නම් ඒ කියන්නේ සංස්කෘතියක් නොමැති තැන පැවැත්මක් නැහැ කියන වගේ මේ ලංකාව දැන් මෙච්චර දුරක් ආවේ මෙච්චර දුරක් රැකිලා ඉන්නේ අපේ සංස්කෘතියේ එක එක අංගයන් තියෙනනේ ආගමික හෝ වේවා ඒක ආර්ථිකමය හෝ වේවා හැම දෙකක්ම බැලුවම ඒක යම් කිසි දෙයක් තියෙනවා සංස්කෘතියට ගාවින් යන ආගමික පැත්තෙන් වුණත් අපේ ගොඩක් ආගම් තියෙනවානේ ඒ හැම එකක්ම සිංහල බෞද්ධ වගේ අර අපිට කියවෙනවා නිකම් සිංහල කිව්ව ගමන් බෞද්ධ කියවෙනවා ඒකත් සංස්කෘතිය කැලලන්නේ අපේ ඊළඟට අලුත් අවුරුද්දාවම දෙමළ සිංහල අලුත් අවුරුද්ද කියවෙනවා ඒ හැම ජාතියක්ම හැමෝම එකට එකතු වෙන දවසක්නේ එතකොට ඒ එකතු වෙන දවසට මම නම් හිතන්නේ නැකත තවන්ට කැමති වෙලාවක් තෝරගත්තත් තවන්ගේ විශ්වාසයෙන් මේක කරන්නේ ඒ විශ්වාසය තියාගන්න
විශ්වාසය තියෙන තාක්කල් ඒ දෙවල් පැවැත්මක් තියෙන මන්න හිතන විදියට. ඔව් ඇත්තටම නැකත් කියන එක ජෝතිෂ්‍ය කියන එක විශ්වාස නොකරත් දැන් අදටත් ලංකාවේ වැඩිහිටි නිවාස මහලු නිවාස එන්න එන්න වැඩි වෙලා තියෙන්නේ. තමන්ව මෙච්චර කල් ආදරෙන් බලාගත්ත අම්මා තාත්තව බලාගන්න බැරුව ගිහින් වැඩිහිටි නිවාසෙට මහලු නිවාසෙට දාන්න තරම් ළමයිගේ ඔලු පිරිහිලා. ඒකට අපේ යුතුයකමක් අපි අම්මා තාත්තව බලාගන්න ඕනේ ආදරෙන් අපි ඒගොල්ලන්ට සලකන්න ඕනේ කියන එක අපේ ඔළුවේ තියෙන්න ඕනේ. සංස්කෘතිය කියන එක අපිට ඕනේ ඒක ඇලිලා ඉන්න ඕනේ නැහැ. අම්මා තාත්තා බලාගන්න එක මිනිස්සෙක්ට උදව් කරන එක මනුස්සකම ආබාධිත පුද්ගලයන්ට උදව් කරන එක කණ්ඩ නැති මිනිස්සෙක්ට අපිට පුළුවන් නම් කන්න ටිකක් දෙන එක අපි මිනිස්සු වශයෙන් අපි ඒක කරන්න ඕනේ. අපි අනිත් මිනිස්සුන්ට උදව් කරන්න ඕනේ. අපි එකිනෙකා වෙනුවෙන් හිට ගන්න ඕනේ. ඉතින් මේ දේවල් තිබ්බොත් අපිට අපේ සංස්කෘතියත් රැකෙනවා, අපිත් රැකෙනවා, රටත් හැදෙනවා. හැමදේම සිද්ධ වෙනවා. හරි. ඉතින් ජෙන්සී අදහස් ටික එහෙමයි. ඉතින් ආයෙත් දවසක හම්බෙමු. අය අලුත් එපිසෝඩ් එකේ නා. හැමෝටම ජය වේවා. ජය. ජය ජය